Bunchy, Bunchy, and Cachet and Music. Bunchy, Bunchy, and Cachet and Music. Tawat sati ante ekata passe api dawas 7 ekata passe sati ante enne yanne dawas 7 ekata passe. Mokadda patan gattama mama maraddanne? Ne. Mata sati ante ekata kiyanna one sati ante ekata honda ekenne api kiyanne energetic neida? Gammen yanna puluwan. Ratri akshakurada ratri kila kiyanne ithin hemadamath wage api sudaram lankawwe wadathma adaraniyama television paya deka patan gan right ehanam api tek ekata la inna me hora dekama me chat and music Bunchy, Bunchy, and Cachet and Music. Oya koi petto. Mama, hemadama di mama ini. Wedi ne ne. Oya hemadama wedi ma kanta ni yojane tipe petto. Abe ada mata ekin asada harne akno mat dukai. Kadewa sam charitya mat missin oya ke kanta akarshane. Ini wah adoi petto kan. Ne pa oya to nang oya kan. Right, enangga mama adun nala dino patang kan. Ayo Langkah bicara pria langgar silpinya, lo kuat itu level kian no nih, mungkin itu, makanya nih ya kayak mati ini kutnya nih kan lo ku kata kian orang, ya kita nama kuam langkah am dano, punca tiara itu leh apa yang hambe na, bawa makar seni langgar silpinya, ketika kapi kian itu, orang mati anak boarding puluan kian ikut di daya turun ganti, itu yang ayat swadi rupa ini bi madiriat, chatan music koi putuat nuhur nuhur tuh nih, dari sah, mama ya kita nama kila ogelat tuh nala dengang, oba godak madre karena Rukshana Dishanayak. Kau? Hai bu. Mata hitunya mau apa enak sih? Enak. Hei. Nih mata hitunya ya. Gaya puji ini orang enak sih? Nih mereka deh. Nih mata edi kau mau betul atau lagi deh? Mama ya. Mama itu ya. Mama dan kian nih ada nih mage pet. Tuh kan? Eh gaya puji kamu copy paste kan? Nah hari deh. Kian nama kian. Oh kian nama kian deh. Sama hari itu, obat itu ragne me khala sesuai dengan teu pawa. Eh deh nama phatel agatta. Sahudra orang. Eh taruh mana ini na ekwa agi monenut praman vali nut ekwa agi kohomunat langkawe bahu madrani matuk godak ekatu kerapu yauane thamat sihinu kumara inta sihinu kumaria ekwa agi matuk itu agi nino pulang kene kebay obahitaan nevad nanti jobnya kaya keran ne mamat surprise lagi ni apa yangna idriya de kata keramu ay thamai Geetika Rajapaksha Geetika Ivan
කඩවසම් තරුණයෝ ගැන කතා කරනකොට ලංකාවේ අපිට ලිස්ට් කරන්න පුළුවන් නේ. එහෙම කරන අතරේ ඔහුව තියන්න පුළුවන් උඩින්ම. දැන් සාමාන්‍යයෙන් කොල්ලෙක් වුණාම කොළු පෙනුම තියෙන්න ඕනේ නේ. නේ. පොඩි තියෙන්න ඕනේ. ගැම්ම තියෙන්න ඕනේ. ඒ ගැම්ම එයාට තියෙනවා. සාමාන්‍යයෙන් කෙල්ලෝ අතර විතරක් නෙමෙයි කොල්ල වුණත් ඕනම කෙනෙක් එයා එහෙම කෙනෙක් කියලා ෆලෝ කරන්න පුළුවන් විදිහට අනිවාර්යයෙන්ම මොඩල් එකක් බවට පත් කරගන්න පුළුවන් කෙනෙක්. ඉතින් දක්ෂ රංගන ශිල්පියෙක් එක පැත්තකින් ගත්තම මොඩල් කෙනෙක් තව ගොඩක් දේවල් තියෙනවා එයා ගැන කතා කරනවා නම් හිතපු නැති විදිහට සමහර විට මේ ශේෂ්ත්‍රය ඇතුලේ ඔබට ඔව් හම්බුණා. ඔහුට එහෙම දේවල් කරන්න පුළුවන්ද කියලාත් හිතනවා. අපි ගොඩක් කලින් දැකලා තියෙන පොඩ අර ඇඟ පුම්බ ගත්ත පළියට වැඩ මේ වැඩ වලින් සක්සස් නැහැ ගොඩක් අය. නේ සමහර අයගේ දැන් ඇඟ තිබ්බට වොයිස් එක ආවුල්නේ. නුඹගේ වොයිස් එකත් ඕකේ. ඔව්. ජනප්‍රිය රංගන ශිල්පී දිනෙත් ත්‍රි සිල්වා අද දවසේ අපිත් එක්ක සම්බන්ධ වෙනවා. අයිබුවන්. අයිබුවන් මල්ලි. නංගිට නෑ. ඔයා කතා කරේ නෑ නේ. අයිබුවන්. මෙයා හැමදාම එහෙමයි මගේ වට යා පැනලා. ඔව්. වැඩේ අවුල් කරනවා. එතකොට මේත් අපි ඉස්සර ඉඳලා දන්න අපිට බොහොම හිතවත් කෙනෙක්. ඒක එතනින් පටන් ගන්න ඕනේ. විශේෂයෙන් ලංකාවේ නිවේදන කලාව ගත්තාම ඒ නිවේදන වෘත්තිය නෙමෙයි යා කරන්නේ. බට් නිවේදන කලාව කරන ගෑන ළමයි ගොඩාක් එයාගේ ආලුවෝ. හරිද? එහෙම එකකුත් තියෙනවා. ඒ කියන්නේ එයාගේ සින්දුවක් සමරෙන් අර සින්දුවක් රිලීස් කරද්දී ගෙනල්ලා දෙන්න ඕනේනේ මේක ප්ලේ කරන්න කියලා. අය මෙයාට ගර්ල්ස්ට කෝල් කළා මෙයා ඔයාලා සින්දුවක් කරන්නේ අපිට එවන්න එහෙම කියලා. ඒක බලෙන්ම අරන් ප්ලේ කරනවා. එච්චරට එයා හදාගෙන තියන අයගේ නම සහ ඒ ආදරණීය බව. ඉතින් ඒ ආදරය වැඩිපුර දිනාගත් ඔහු තමයි තාරුණ්‍ය කියන්නේ කෝනේ. තාරුණ්‍ය. තාරුණ්‍ය සිහින කුමරා කිමුද? පිළිගන්න. ශෙහාන් කෞශල්‍ය. ආයිබෝන් ආයිබෝන්. ආයිබෝන් ජය වේවා. කොණ්ඩෙ හදන කොච්චර විතරලා යනවද? මේ මෙහෙම තමයි මගේ තියෙන්නේ. ඔහොමයි තියෙන්නේ. කූරු. කූරු කූරු තියෙන්නේ. අර අර කෝල් කරලා සින්දුව ඉල්ලගන්න අක්කලා අතරවත් හිටියා නේද? ඈ කෝල් කළා අක්කනේ මේ මංගේ නංගි රයිට් අපි ඊළඟ සුන්දර රංගන ශිල්පිනිය අඳුන්වලා දෙන්න. අය ස්වාධීන රූපවාහිනියේ බොහොම ළඟ කෙනෙක්. ඒ වගේම ශේෂ්ත්‍රය ඇතුලේ ඒ කියන්නේ අර අර එක පාරට පීක් වෙලා ඇවිල්ලා මෙහෙම බහලා යන තරුවකුත් නෙවෙයි නේ. යම් මට්ටමක රඳවගෙන Tamanගේ නිර්මාණ තෝර බේරගෙන කරන කෙනෙක්. ලස්සන කෙල්ලෙක් අක්ක කෙනෙක් වගේ පෙවුනට එයා හරි පොඩි එකේ නේද? right නේද රුවන්ගක් කියන්නේ දෙවියෝ බෝයි කෙනෙක් කියලා හිතලා උස දීලා තියෙන්නේ ආයිබෝන් රුවන්ගේ රත්නායක ආයිබෝන් බෝයි කෙනෙකුට නෙමෙයි මං හිතන්නේ ගර්ල් කෙනෙකුටත් උස දෙන්න විශේෂයෙන් දැන් ඕගොල්ලන්ට එහෙම වැඩිපුර දීලා දීලා දැන් අපේ කාලේ කෙනෙකුට උස දෙන්න තිබිලා නැහැ දෙයියෝ කරි ලොකු කාලයක් ගිහිල්ලා අපිට දීලා ඔය දෙන්න එක වයසනේ නේද ඈ ඔව් අපි දෙන්න එක වයසනේ ඒකනේ දැන් මෙයාව මවලා මාව මවන්න වෙනකොට උස නෑලු මට ඊපස්සේ චුට්ටයි ඉතුරුලාද හරි ඊට පස්සේ අපි ඒක තමයි මහත දීලා තියෙන්නේ ඒකට තමයි මහත දීලා තියෙන්නේ මහත දීලා තියෙන්නේ හරහට දීලා තියෙන්නේ හරහට මොහු විටක අති දක්ෂ නළුවෙක් විවිධ කැරක්ටර්ස් කරන හැබැයි එතන එහාට ගියපු අපි ආදරය කරන එක පොයින්ට් එකක් තියෙනවා ඒ පොයින්ට් එක දකින්න අපි ඔබට අවස්ථාව දෙනවා නවනලු රසය දෙන ධනමන පුබුදු කර සුන්දර මధుර ස්වර සරසන ගී පැදුර chat and music සරසන හද මధుර අපි දැන් ඉන්නේ ITN මහා ගෙදර ආරාධිතින් දොඩ මලු වේවා සතුටු සිනා සිරිහඳ රැවු දේවා කොච්චි බංචි තැගි ගෙනාවා සතුට පිරුණු රස ගඟුල ගලාවා මොනික ඔයා අර නත්තල් සියා වගේ මේව තැගි දාගෙන එන සීන් එක මතක් සමන් අයියා සමන් අයියා සමන් එක නයි අද මම ඊට වැඩිය කැමති පිස්සු ජයන්ත කියන්නේ අපි ගොඩක් මම ඊයේ දැන් කල්පනා කරා දැන් ඔය කවි දෙකෙන් ඔයාලට දැන් ඔය තාල දෙකම කියන්න කියලා කියන්න ඕනේ. ඔය අහුවත් කොයි තාලෙද කියලා මට කියලා වෙන්නන්න වෙනවනේ. මම ඒක ඉතින් ඉතින් කොහොමද කියන්නේ කියලා දෙකෙන්ම කිව්වා. ජය වේවා ආයිබෝන් කියලා බොහොම ආයිබෝන් දෙන්නට. හරි. අපි මෙහෙම කරමු ලස්සන සින්දුවකින් චැටඩ් මියුසික් පටන් ගමු. හැබැයි ඊට කලින් ඔබට මතක් කරන්න ඕනේ අද ප්‍රෝග්‍රෑම් එක ඔබට මිස් වෙනවා නම් ඔබට රිපීට් එක බලන්න පුළුවන් කමක් තියෙනවා සෙනසුරාදා උදේ. එහෙම නැත්නම් YouTube එකට ගිහලා YouTube එකෙන් ප්‍රෝග්‍රෑම් එක බලන්න කියලා මතක් කරනවා. සෝෂල් මීඩියා වල ලස්සන ක්ලිප්ස් Facebook එකේ නම් අපි ෂෙයා කරමු. අනිවාර්යයෙන්ම right.
ශෙහාන් එන්න අපි චැටන් මියුසික් අද ආරම්භ කරනවා මනෝජ් පීරිස් එක්ක ශෙහාන් කෞශල්‍ය වැස්සක් වැටෙන්නේ මල් මල් වාගේ රන්කාර කාවු නෑ පේන මානේ රැබෝ වෙලා නෑ සමුදෙලේ ඇයි ඒ දැස කීවේ ශෘංගාර තාලෙන් ලං වෙන්න නේදෝ රැහිනේ හැන්දෑවු යාමේ ගංගැල වාගේ දැන් කෝලෙන් තැවේ වර්ෂන් එකක් කරන්නේ නේද වැඩිම ප්‍රතිචාර තිබ්බ කොයි එකටද මේකටනේ මේකටනේ අපේ ඩාන්ස් කරන මූඩ්ස් ඔව් මේකට මියුසික් වීඩියෝ එකක්වත් නැහැ ඔව් ඒ පංච එකත් එක්ක ඔව් වැඩි ගියානේ මෙලඩි එක මේ කියන්නේ ලංකාවෙම කෙනෙක්ගේ කියන්නේ අලු එයාගේම මෙලඩි එකද නැත්නම් කොපි කරලා ලංකාවෙම එක්කෙනෙක්ගේ මෙලඩි එකක් මගේ ඔව් මම නම් කඩවාගෙන හිටියා මොකද කියන්නේ කියලා බලන්න එක අතකින් ගත්තහම පවුලකට ලොකු බරක් නේ. ඒකලම් ඔබ පරිස්සම් කරන්න ඕනේ හැමදෙසෙම. ඉතින් අපේ අම්මලා කියන්නේ කතකින් නෙමෙයි කොහොම බරක්. නෙමෙයි. හත් දෙකටම ගත්තා බර. මේ සජීවී වැඩසටහන වලදී බර අඩු කරලා අඩු කරලා අවශ්‍ය නැහැ. මාව එහෙම එනම බරයි ඉතින් අපේ ෆැමිලි එකට. ඉතින් මේ එතකොට ඉස්කෝලේ එහෙම සමහරවල් අපේ අම්මලාත් එහෙමයි චූටි කාලේ ඉතින් එහෙම පොඩ එකගෙන යනවා ඉස්කෝලේ එක්කන් යනවා එක්කගෙන එනවා. එතකොට මේ ගෑන් ළමයා ඕ ලෙවල් වෙනකම්ම එක්කන් ගියා ඉස්කෝලේ. ඕ ලෙවල් වෙනකම් එක්කගෙන ගියා එක්කගෙන එනවා. ඊට පස්සේ දැන් ඕ ලෙවල් වලට පස්සේ පොඩක් ලොකුයිනේ. ඊට පස්සේ පොඩක් රිලීස් කරනවා චුට්ටක්. රිලීස් කරලා ආයි ටික කාලෙකින් ගෙදරින් ගෙදරට කෝල් එකක් එනවා මේ මේව රිලීස් කරන්න පුළුවන් තත්ත්වයක් නැහැ කියලා. මොකද උනේ ලොංගි.
හොයාගෙන මොකද්ද උනේ අර අම්මා එන එක නතර කරාට පස්සේ නතර කරාට පස්සේ සිස්ටර් මේ ඉස්කෝලේ ඇරිලා යන වෙලාවේ මොනවද දැක්කේ කොහෙන්ද අනේ ඔය හොයාගන්නේ හොයාගන්නේ නේද ඒක හරියම ඉතින් මේ රුවන් ඔයා හිතා ගන්නකෝ දැනුත් මේ තරම් ලස්සනයි නා තව අවුරුදු ගානක් පස්සට ගියහම කොහොම ඇද්ද කියලා ඉතින් මොකද්ද උනේ කියලා අපිට කියන්න අනේ මන්ද නිකන් ලැජ්ජයි වගේ ලැජ්ජ වෙන්න පානේ ඒ ලියුම ගන්න ලැජ්ජ නැත්නම් ආයෝක කිව්වම මම මේ කල්පනා කරන ඔයක දැනගත්තේ කොහොමද කියලා ඒ බෝයි මට කිව්වේ එතකොට මං 12 වසර ඒ වෙනකම්ම මාව ගේන්න ගෙනියන්න ආවා ඉස්කෝලේත් ආවා ක්ලාස් වලටත් එහෙමයි ඉතින් ආපු නැති දවසක තමයි මේ දැන් ඉස්සර මේ ෆෝන් නැහනේ අපිට මොබයිල් ෆෝන් නැහනේ කතා කරන්න ඉබ්බලා කොහමද තියෙන්නේ ඉබ්බලා කොහොමද එතකොට මේ තමයි ඒ දවස්වල ඉතින් මගේ ෆස්ට් බෝයිෆ්‍රෙන්ඩ් ලියුමක් ලියලා මට ඒක දුන්නා මං ඒක එවලෙම බැලුවා බල බල ඉන්නකොට තමයි ඉස්කෝලේ ටීචර් කෙනෙක් දැකලා මේ ළමයා පාරේදීත් පාඩම් කරනවා ෆෝන් නෝට් එකක් බලනවා මොකද එතකොට ටීචර්ස්ලා එහෙම දන්නවා මේ මාව අම්මා ගෙනියන්න එනවා ගේන්න එනවා එහෙම කියලා දන්නවා ඒ නිසා තමයි මං හිතන්නේ විශේෂයෙන්ම මේවා වෙන්නත් ඒ කියන්නේ ගොල්ලන්ට තේරෙන්නේ නැති මේ අද අම්මා ආපු නැති නිසා තමයි මේක උනේ කියලා ඊපස්සේ තමයි මේ අනික මංගී හොලි ෆැමිලි කන්වර්ට් නේ ඉතින් ඊට පස්සේ සිස්ටර්ට ඒ මිස් කියලා යුනිෆෝම් එකක් අග්ගල ක්ලික් කරනවා නේද ඔව් ඊට පස්සේ මේ සිස්ටර්ට කියලා තිබුණා සිස්ටර් ගෙදරට කෝල් කරලා කියලා මේ මාව මේ අම්මට තමයි කියන්නේ මම තමයි ඉස්කෝලේ නෙමෙයි ඒ වෙලාවෙ හිටියේ ටවුන් එකේ මම ඒ ටීචර් ඉස්කෝලේට ආපහු එක්කගෙන ගියා. ඒ කියන්නේ ඉස්කෝලේ ඇරිලා ඒ වෙලාවෙ එන්නට ආපහු ඉස්කෝලේට එක්කගෙන ගියා. එක්කගෙන ගිහිල්ලා සිස්ටර් අම්මට කෝල් කරලා එන්න කියලා මාව බාර දුන්නා. ලියුම ද මොකද උනේ? ලියුම ඉස්කෝලෙන් ගත්තා සිස්ටර්. දුන්නේ නැහැ ආපහු. අනේ ලියුම දුන්නේ නැහැ. ඉතින් එයාගේ ප්‍රථම ප්‍රකාශනය ඕට ඊට පස්සේ හිතාගත්තාගෙන ගෙදර ගිහිල්ලා මොනවා වෙන්නද කියලා. ඔයා යාඩ කියන්න ඕනේ දැන් අපේ කාලේ නම් ඔක දෙන්නේ පිටකොලේ අර ස්ටෙප්ලර් පින් එක ගලවලා එතනට දාලා ආයි ස්ටෙප්ලර් එක ගහලා පොතක් දෙන්නේ ලියුම් ගේ අතර දෙන්නේ දැන් මට එච්චර ඒක තේරුනේ නැහැ ඒ කියන්නේ අර හම්බෙන්නවත් කතා කරන්නවත් විදියක් නැති නිසා තමයි ඒක ලියුමක් දුන්නේ ඉතින් මට ඒක බලන්න හදිස්සියට තව මම ඒක බැලුවේ ඉතින් ඒක අරගෙන ටගාල ගියා නම් ඔක වෙන්නේ නැහැ ඔකට තමයි කියන්නේ මොකද පුදපි ගමන් ඊට් කළා ඩෙවිල් කියලා රයිට් ඉතින් ලස්සන කෙල්ලෙක් දැක්කම ඉතින් එහෙම වෙනවා එහෙම දේවල් හරිම සාමාන්‍ය හැබැයි රුවන්ගේ ගේ කතාවේ ඔය අතර කොහෙන්ද හොයාගෙන excuse me මනෝජයගේ ටීම් එක අපි මතක් කරන්නේ මනෝජයි පොඩක් අපි ඉන්නක පොඩ එක පිළිවෙලකට ඉන්නෙම නැහනේ මනෝජය හැමදාම බොහොම ආදරණීය විදියට සංගීතය සපෙනවා අපේ සියලු දෙනාට තබ්ලාවෙන් මනෝජ් පීරිස් කීබෝඩෙන් තිලින තුෂාර වයලින්ෙන් දිනේෂ් බෝගඩ ලීඩ් ගිටාරෙන් අදින සමන් ප්‍රියන්තා බේස් ගිටාරෙන් ප්‍රසාද් වර්ණකුල සූර්ය ඔක්ටපෑඩින් වසන්ත බණ්ඩාර එයා ගී සතිය මං අරන හැම ගෑලම එක එකම සෙල්ෆි ගාලා දාලා මට හර්ට් වුණා කවුද වසන්ත අද මෙත් එක අද මෙත් එක ගැස් ඔව් ඩොලක් අපේ සිංගල වෙද මහත්තයා කුෂාන් සිරිවර්ධන කටිය මේකද කර ගන්නවා ආදරේ මේ මනෝජය ටී-ෂර්ට් එක ඕක හැමදාම අඳින්න ඕකනේ යුනිෆෝම් එක වගේ ලස්සනයි අපි සෙට් එකට ගැලපෙන. ඔව් ලස්සනයි. රයිට්. වෙලස් නිෂ්පාදනය ගැන මතක් කරන්න ඕනේ. ත්‍යාගයේ සඳහා අනුග්‍රහකත්වයෙන් දෙන වෙලස් නිෂ්පාදනය. ඉතින් කේශ අලංකරණ ශිල්පය ගැන කතා කරනකොට එහෙම නැත්නම් ඕනම කෙනෙක්ගේ කොණ්ඩේ ලස්සන තියා ගන්නවා නම් වෙලස් නිෂ්පාදනය කියලා කියන්නේ ඕනම කෙනෙක්ගේ නොම්බර් එකේ තේරිය. හරි. එතකොට විශේෂයෙන් කියන්න ඕනේ ග්ලෝ ඇන්ඩ් ලව්ලි ගැන කාන්තා ඔබට ලස්සන තින්න ඕන නම් දැන් ඔයගොල්ලන්ට හිතනවා අනේ රුක්ෂානගේ සුදු අම්මා ගීතිකාගේ සුදු එහෙම කියලා හිතනවා නේද? ඒක සුදු නෙමෙයි. ඒකට ඇත්තටම කියන්නේ ඕක අර හෙල්දි වයිට් එකක් වගේ තමයි. ෆෙයා වෙන්න නම් නිකන් මූණේ නිකන් උඩට ක්‍රීම් ගාලා නිකන් එහෙම කකුල් දෙක එකපාරක් මූණේ එකපාරක් එහෙම ඉන්න බෑ. ඒකට මේ හැම ඇතුළත ස්තරවලටම ඇතුළත් වෙලා ඒවා හරියට මේ බලා ගන්න පුළුවන් ඉදි ක්‍රීම් එකක් ඔබ යූස් කරන්න ඕනේ. ඉතින් ග්ලෝ ඇන්ඩ් ලව්ලි කියන්නේ ඒ වගේ වසර 30ක විශ්වාසයත් එක්ක අපිට ලැබුණු හොඳම ක්‍රීම් එකක් කියලා කියන්න ඕනේ. ඉතින් විටමින් සහ ග්ලෝ සීරම් එක ඇතුළත් වෙලා තියෙනවා. ඔබ පාවිච්චි කරලා බලන්න ඔබට ඒ හෙල්ති වයිට් එක ඕනේ නම් එහෙම ෆෙයා වෙන්න ඕනේ නම් ඔබට හොඳම නිෂ්පාදනයක් තමයි ග්ලෝ ඇන්ඩ් ලව්ලි කියන්නේ බොයිස් ලාටත් ඒ chance එකම තියෙනවා. ග්ලෝ ඇන්ඩ් හෑන්සම් කියලා දැන් එන්නේ. ඉතින් මල්ටි විටමින් B3, B6, CE සහ UV ෆිල්ටර්ස් මගින් ඔබේ සම ආරක්ෂා කරනවා. සාමාන්‍යයෙන් පිරිමි සම නිතර ටිකක් වෙහෙසෙනවා වැඩි. ඉතින් ලස්සන මූණක් මේන්ටේන් කරන්න ඕන නම් වාට එහෙම පවත්ව ගන්න ඕන නම් වාට මතක් කරන්න ඕනේ ෆෙයාර් ඇන්ඩ් හෑන්සම් ගැන. ඉතින් විශේෂයෙන්ම ග්ලෝ ඇන්ඩ් හෑන්සම් මේ වෙනසට වාට හොඳම තේරීමක් වෙයි. ඔය හිතන්නේ ගැහණු සම වෙහෙසෙන්නේ නැතුව ඇතිද?
මට තියෙන්නේ පිරිමි සම කියලා කතා. එහෙම කතා කරන්න එපා අපිට අවුල් යනවා. ආ හරිය. අප ගෑනු සමත් වෙන්නේ. ඔයාලා තෝරන මේක try කරලා බලන්න glow and handsome. අපි හැමදාමත් අපිට කරන හැමෝගෙම බඩ පිරෙන රසම රස කෑම වෙලක් අපිට ලබා දෙනවා aroma bakers. ඉතින් ඕගලන්ට කියන්න ඕනේ දැන් trend එකක් වෙලා තියෙනවා platters. ඕගලන්ගේ parties වලට ලස්සන platter එකක් ගන්න ඕන නම් බතරමුල්ල aroma bakers කියන මතක් කරලා ඉතින් order කරලා බලන්න වෙනස වටහා ගන්න පුළුවන් වෙයි. ඊළඟ සින්දුවට යා. හා. රුක්ෂානා නේද? ඔව් රුක්ෂානා එන්න. අපි ලයිස් මම මේ බ්‍රේක් එක කරගෙන ඉන්න.
Kochi Banji ekka chat and music. Right, break in passe api aayi program ekka chat and music sati ante aadarniyama television bala puruttu. Pissu Jayantata sahana pratichara tibbani. Tamat Pissu Jayanta kiyala katha karanawada minissu? ඔව් සාමාන්‍ය මට පොඩි කාලේ ඉඳලම පොඩි පිස්සුවක් තිබුණා. අනේ උඩම මොන දැක්කම කියන්න. බට්ටි නාට්‍යයේදී නියම ගැළපෙන චරිතේ ලැබුණා. සෑහෙන ප්‍රතිචාර. තාමත් ගොඩක් අයට මතකයි. අර මේ හදමලට විදින විසකටු නේද කියලා තවම සමහර අය අහන දවස් 10. ඒ අයියේ ඒක චුට්ටක්. පොඩි පොඩි පොඩි. දැන් ඒක මතකම නැති තාත්තා. දැන් බෑ විසකටු බෑ. ඔව් මට ඒ විදිය මතකම නෑ දැන් අවුරුදු 10ක් විතර. දැන් දෙන්න ඕනේ අබද්දා වගේ මාණිකාවත වගේ ඒ වගේ කොටසක් තමයි නේද? මේ ඒ වගේ චරිතයක් හම්බුනම කරන එක කියන්නේ අපහසුවක් නැහැ නේ කොහොම පිස්සු වින්ද? ඔව්. ඒකේ තියෙන පිස්සු පොඩ්ඩක් ඩෙවලොප් කරගන්න තියෙන්නේ. හැබැයි ඉතින් අර පාරවල් වල එහෙම පිස්සු විදියට යනකොට පොඩි තාලන පීනන පොඩි ගුටි ගන්නෙම පොඩ්ඩක් වෙන වෙලාවක් තියෙනවා. ඒත් පිස්සෙක් ඉදිරිය යන්න එපා. අයියාගේ සැබෑ ජීවිතේත් ඔය මෙහෙම මෙහෙමද කතා කරන්නේ? ඒකෙත් මෙහෙම. ඔව් ඔයම තියෙනවා ටිකක්. පොඩි ළඟින් යන කැරක්ටර් එකක් ඇත්තට මම වෙලා තියෙනනේ. අපිට අද ටිකක් කවි ටිකක් කියව ගන්න ඕනේ. දැන් ඇත්තටම ඔය මේ හිටි වෙන කවි ඒක ඕක ලේසි නෑනේ වැඩක් ලේසි නෑනේ අතර මෙතෙම ඒවා ඒවා ඇත්තටම plan කරලා මතක තියාගෙන කියනවද නැත්නම් එවලට වාඩි හැම ඔටෝමැටිකලි එනවද මෙහෙම ඉස්සර නම් මම එවෙලෙම ඩක් ගාලා කියනවා ඉතින් අර බලධාරියාගේ වාරණයට ලක් වෙන්නේ නැති නිසා බොහොම මේ දරුණු විදිහට එන නිසා දැන් පොඩ්ඩක් කලින් හදා ගන්න ස්වභාවයකට පත් වෙලා තියෙනවා ඒ කියන්නේ වාගේම මවුත් එක වාඩි ෂුවර් නේ සමහර වෙලාවට සත්‍ය කියවෙනකොට සැර වැඩි වෙන්න පුළුවන් නිසා පොඩ්ඩක් ඉතින් කලින් හදා ගන්න වෙලාවලුත් තියෙනවා අර ලයිට් ගිය එකේ කවිය මොකක්ද ලයිට් ගිය වෙලාවේ ඒක අර මේ එක තැනක පොඩි වාදයක් ගියාලු වැඩි හොඳ විදුලියද එහෙම නැත්නම් කාන්තාවද කියලා. දැන් විදුලිය හොඳයි කියන පැත්තේ කවිය ඇවිල්ලා දෙනවලු මෙහෙම. ටීවී ෆෑන් ෆ්‍රිජ් ඇති තැන නිවයි විඩා ගැහනුන් සිටිති එල්ලාගෙන මූණු හඳා පොඩ්ඩක් රෑ වුණොත් නොපනින ඇඟට කඩා විදුලිය හොඳයි වද දෙන ගෑනුන්ට වඩා කියනකොටම නෝනාවිල උත්තරයක් දුන්නලු විදුලියට පැසසුම ගෑනු අයටයි ගැරහුම ඔය කියන පිරිමිම අපිව හොයනවා ලයිට් ගියහම අනේ දැන් ඔය කියන පිරිමින්ගේ දැන් කාන්ත ආකර්ෂණය දිනා ගන්න පුරුෂ ලක්ෂණ තියෙනවානේ දැන් පළල් උරහිස සික්ස් පැක් එක ඒක සිංහලෙන් කියන දේන්නේ හරිද මේ දේවල් එක්ක දැන් කොළඹ ප්‍රධාන පෙළේ පාසලක දැන් ඇත්ලටික්ස් කරනවා කියලා කියනකොට නැත්නම් රග රයිඩ් කියලා කියනකොට එන්නේ මහා අමුතු කාන්ත ආකර්ෂණයක් ඉස්කෝල යන ළමයි ස්පෝර්ට් මීට් බලන්න එනවා එහෙම ගොඩක් කැමැත්ත තියෙනවා හැබැයි එයා හරියට ස්පෝර්ට්ස් ටික කරගෙන ප්‍රිෆෙට් වෙලා හෙන්න නමක් දිනාගෙන තර්ස්ටන් කොලෙජ් එකේ නමගිය දරුවේ. එහෙම ඉඳලා මට තේරෙන්නේ කොහොමද මොඩලින් වලට ආවේ කියලා. කොහොමද ඒකට හිත හැදුනේ? දැන් ඔය ස්පෝර්ට්ස් පැත්ත, ස්ටඩීස් පැත්තනේ කරගෙන හිටියේ ලොකුවනේ. ඔව් ඒක හේතුව වුණෙත් මෙහෙමයි. යාළු කියන්න ගත්තම ඔබ නළුවෙක් වගේ කියලා මොකද අපි ක්‍රීඩාව කරද්දී වාඩි හිටලා නැද්ද අයිටි මේ කන්නඩින් බලනකොට ඔයා නළුවෙක් වෙන්න සුදුසු නෝ නළුවෙක් වෙන්න මට කවදාවත් මගේ එහෙම බලාපොරොත්තුවක් තිබ්බ කෙනෙක් නෙමෙයි නමුත් මොඩලින් පැත්තට ඔව් මොකද මගේ යාළුවෝ අපි ක්‍රීඩා කරද්දී බොහොම ක්‍රීඩාවට බොහොම ලැදී පාසලේ පණමෙන් ආදරය කර දෙයක් තමයි ක්‍රීඩාව කියන්නේ ඉතින් ඒ කාලේ පෙනුම ඒ දේවලුත් එක්ක මගේ උසයි මේ හැම දෙයක් එක්කම යාළුවෝ හැම දෙයක්ම කිව්වා මචං ඔබ මොඩල් කරපන් කියලා ඉතින් ඒ ආසාව යටි හිතේ තිබ්බා පස්සේ මං වැඩිදුර අධ්‍යාපනය ලංකාවෙන් පිට වෙලා ආයි ලංකාවට ආවට පස්සේ මට ඒ ආසාව ඇති වුණා. ඉතින් රොසැන්ඩස් මහත්මියත් ඒ හදාරලා තමයි නිරූපණ ශ්‍රේෂ්ඨය දෙන්නේ. ඉතින් එදා සිට අද දක්වා නිරූපණ ශ්‍රේෂ්ඨය අදත් නිරේනවා. දැන් වැඩිදුර අධ්‍යාපනයට නෙගි. ගිහම දැන් එහේ ඔව් පිටරට ගිහම ඉතින් පොඩි සර්වයිවල් එකට සමහර දේවල් කරන්න වෙනවානේ. අපි සල්ලි හොයන්න ඕනේ, අරම ඒවා කරන්න ඕනේනේ. එතකොට දැන් ගොඩක් අය කියන්නේ පිටරට ගිහම තියෙන ඉෂුව එකක් තමයි අර සෝෂල් හැරස්මන්ට් අපි ඔය වෙන රටවල අය ගණන් ගන්න නෑ නික අපිට ලංකාවේ තියෙන තැන නෑ මෙයාට එහෙම නෑ ඒකට එන කට්ටිය දැන් ඔය හයිඑන්ඩ් ක්ලාස් කට්ටිය නෙන්නේ පාටිස් වලට එන්න කියනවා එහේ ගෑන් ළමයි ගෙවල් වල හදන කෑම ගෙනල්ලා මොකද ඒසි ඔය ඇත්තට කොහොමද ෆිට් උනේ කියන්නේ මම රැකියාවක් කරේ බාන්ස් පැත්ත කියලා කියන්නේ එහේ අපේ කලම්බෝ 7 වගේ පැත්තක් බොහොම එංගලන්තේ නළු නිලිය පවා ඉන්න පැත්තගේ මම ඒ ෂොප් එකේ වැඩ කරා
ඉතින් වැඩි ස්ටාෆ් එකක් නැහැ සමහරවිට මම තමයි උදේ ෂොප් එක හරින්නේ මම්මයි බේකරියේ පාන් ටික දාන්නේ ආයි මම්මයි ඔය කලමනාකාර වැඩ එක්ක කලමනා වැඩ ඔක්කො හැමදේම කරා ඉතින් සමහරවිට කවුරු මෙහෙනම් කලමනාකාර පුටුවේ තමයි ඊට පස්සේ ඉතින් කඩේට ඊට පස්සේ 10 ඉඳලා කවුරු හරි ආවට පස්සේ ෂොප් එකේ මන් තියලා ඊට පස්සේ පත්‍ර බෙදන්න යන්නෙත් මම ඒක හරි ලස්සන අද්දකින් තේම්ස් ගංගා ඉන්නේ දිගේ ගිහිල්ලා ඔය අපි දන්න කියන ස්ටාෆ් වලට පත්‍ර ඔහොම දීගෙන එනවා ඉතින් ඔහොම ඇවිල්ලා ඉන්නකොට ඒ කඩේට එන හැමෝමත් එක්කම hina වෙන කතා කරන මේ වගේ ඉතින් හරිම සුහදයි මේ න හැමෝමත් එක්ක ඉතින් සමහරට කෝල් කරලා කියනවා මෙහෙම කිරි තියන්න පත්තරේ තියන්න ඒ තරම් සුහදයි ඉතින් ඒ වගේ මේ හින්දම සමහර දවස් වලට ගෙදර පාටි එකක් තිබ්බොත් සමහරට කැම බීමත් තරම් එනවා ඒ වගේම ඔය පාටිස් වලට හැරෙ මෙහෙම එයාලගේ ආරාධනාවක් ලබන්න තරම් ඉතින් එහෙම පරිසරයක ජීවත් වුනේ ඉතින් සන්තෝෂයි මතක් කියන්නේ කොහොමද ඒක මට මුලින්ම කියන්නේ හම්බෙන්න කලින් දිනෙත් ගැන හිතන්නේ කියන්නේ දිනෙත් ලක්ෂ ජනප්‍රිය රංග ශිල්පියෙක්නේ පොඩි ඉන්නවනේ සමහර අය ඉන්නවනේ එහෙම පොඩි කියන්නේ දුරයිනේ මිනිස්සුන්ට හැබැයි ඇත්තට මම ඔයාලට කිව්වා ප්‍රෝග්‍රෑම් එකේ කලින් හෙනම හොඳයි කිව්වා අර අපි වචනෙන් කියන්නේ අපි ගැන අර ලොකු සීන් කියලා කියන්නේ මම හෙනම හොඳයි කිව්වා ඒ ගතිය නැති හින්දා වෙන්නේ නැති ඒ රටවල දීපවා ඒ පිළිගැනීම හම්බෙන්නේ සහ පොඩි නිකන් මේ හොලිවුඩ් එකකුත් තියෙනවා නේද ඩේවිඩ් බෙකම් රයිට් මේ අක්කලා නම් මෙයාට ෂෙහාන්ගේ කොණ්ඩේ ආවන ඩේවිඩ් බෙකම් මෙයාගේද මෙයා කොණ්ඩේද අපි මොනි ෆොටෝ එක ගෙනිච්ච කියලා දානවා රයිට් මේ ඔය දෙන්නා දැන් ඔය දෙන්න ටික එක වගේ කියලා අපිත් කිව්වනේ මොකක්ද අර කොහේ හරි වැඩකදී මේ ඔයාට අඩ ගහලාද මොකක්ද උනේ ඇඳුනුත් තරම් වට වැඩේ හම්බුන්නේ නැති කමර්ෂල් එක මයි රුක්ෂණයි හම්බුනේ මුලින්ම මියුසික් වීඩියෝ එකකදී එතකොට මයි රුක්ෂණයි හම්බුනේ ඒ කියන්නේ අවුරුදු 10කට එහානේ එච්චරකද ඔව් එච්චරකද 2013 10ක් වගේ 9ක් වගේ 13 වගේ ඊට පස්සේ ඉතින් කොමාරි ඊට පස්සේ උන කමර්ෂල් එකට කතා කරා කමර්ෂල් එකට කතා කරලා ඔක්කොම ඕකේ වෙලා මේ පස්සේ ඇඳුනුත් ගන්න ගියා ඇඳුනුත් අරගෙන මේ කොහෙද වැල්ලපත්ත පැත්තේද මන් දන්නේ නැහැ කියලා ඔක්කොම උනාට පස්සේ පස්සේ බලනකොට කියනවා මියුසික් වීඩියෝ එකක රුක්ෂානව දැකලා රුක්ෂානව තමයි සිලෙක්ට් වෙලා තියෙන්නේ රුක්ෂාන කියලා හිතලා මාට රුක්ෂාන කියලා හිතලා මට කතා කරලා ඔක්කොම කරේ ඇඳුනුත් ගත්ත දෙයියනේ මම කියන්නේ මම කියන්නේ ඒගොල්ලෝ ප්‍රොඩක්ෂන් හවුස් එකෙන් එක්කන් ගිහිල්ලා ෆිටෝන් කරනවානේ ඔක්කොම කරා බලනකොට ඒ රුක්ෂානට ඉතින් කාටද ඒගොල්ලන්ට වැටුණා ඒ රුක්ෂානට පැටලිලා එවනවා ගොඩක් කට්ටිය මේ රුක්ෂානයි මමයි ගොඩක් කට්ටිය පැටලෙනවා මාර වැඩි දැන් කුරුණෑගල මලිය දේබල් කවිතා නෑ මලියද මොඩල් ස්කූල් ආදර්ශ මහාවිද්‍යාලය ආදර්ශ මහාවිද්‍යාලය ඒකේ ඉඳලා මේ ඔක්කොම හොයලා තියෙනවා ඕ දැන් ඔයාට ඇත්තටම ඔයාට තියෙන්නේ මේ බයොලොජිකල් පැත්තනේ බයෝ වලින් නේද මම මොලිකියුල බයොලොජි වලින් බයෝ ඉගෙන ගත්තා ඒ ලෙවල් වලට බයෝ කරා ඩොක්ටර් කෙනෙක් වෙන්න කියලා තමයි ගියේ පස්සේ ඉතින් ඩොක්ටර් පැත්තකින් තියලා මම මොලිකියුල බයොලොජි වලට ආවා කැලණි යුනිවර්සිටි එකේ කැලණි විශ්වවිද්‍යාලයේ ඒකට මොනවාද මොලිකියුල කියන්නේ අණුක ජීවිද්‍යාව කරා ඉතින් ඊට පස්සේ කැම්පස් එකේ ඉනකොට ෆයිනල් ඉයර් වගේ වෙනකොට තමයි බ්‍රැන්ඩික්ස් ස්ටයිලිෂ් මාකට් එක කියලා ලොකු මේ පැජන්ට් එකක් තිබ්බා ඒකෙදී මම මිස් ෆොටෝජෙනික් වුණා ඊට පස්සේ ඕන කමර්ෂල්ස් එහෙම ඇවිල්ලා ඔය ඒවා මේවා ඒක හරියටම තෝරලා තියනවානේ ෆොටෝ ගන්නවා ඉතින් ඒ පැත්තට ගිහිල්ලා කොමාරි ටෙල් නාට්‍ය පැත්තට ආවා මේ ඔය චුට්ට නැකිලා දෙන යන්නකෝ ඔය මැචින් අද වෙද උස බලන්නද නෑ නෑ ඔයා ඉඳන් ඉන්න මම ඇවිල්ලා අර සාර්ථක කාන්තාවක් පිටිපස්සේ පුරුෂයෙක් ඉන්නවා නෑ මැචින් අර බලන්න කොහොමද ආ වැඩි දගලන්නේ පා ගෙදර යන්න ඕනේ ගෙදර යන්න ඕනේ අපේ ගෙදර යන්න ආන්න පා එළව අරක වෙක් කියලා මේ සින්දක් අහමුද අහමු ඒ රුක්ෂානාක කතා කරලා සින්දක් අහන්න අහන්න රුක්ෂානාක කතා රුක්ෂානාත් එක්ක අර කතා කරන්න එක තැනක් තියෙන එතනින් කතා කරමු මම බයයි පොඩ්ඩක් රුක්ෂානාක කතා කරලා රුක්ෂානා හරි සංවේදී නේ පිස්සුද මොන සංවේදීද හැම දෙයකටම hina වෙන ඒක තමයි මම කියන්නේ ඒක තමයි ඒක තමයි කියන්නේ අනේ අපි කියන්නේ හැද ඒ එහෙම හැම දෙයකටම hina වෙලා ඉන්න මිනිස්සු මම අහලා තියෙන එක ඇතුලෙන් ලොකු වේදනාවක් විඳිනවා හැබැයි එයා සාර්ථක වෙන්නේ hina වෙන් ඒක කවර් කරගෙන එහෙමනේ තරහ යන්නේම නැද්ද ඉස්සර නම් තරහ යනවා දැන් නිකන් බැනක් ගන්න වගේ එනකොට කඳුළු එනවනේ. ඔව්. දැන් ඒ කියන්නේ එහෙම දැන් අර එක එක ඒවා එක එක විඳලා විඳලා ජීවිතේ ඉතින් දුක් විඳලා එක එක දේවල් විඳලා දැන් එහෙම තරහ යන්නේ නැහැ අනේ. කවුරුනේ මොනවාරි කිව්වත් මම ඔහේ බලාගෙන හා කියාගෙන ඉන්න තැනට ඇවිල්ලා තියෙන්නේ. පොඩි කාලේ ගොඩක් තරහ යනවා. ඉස්කෝල ළමයින්ටත් ගහනවා.
මට අහගෙන කොට ඇති ඒ කියන්නේ මට හිතෙච්ච එක මම මෙයා. හා ඒ සින්දුව තෝරගන්න විශේෂ හේතුවක් තියෙනවා. මටත් හිතුණා. හිතුණා නේ. මේ අර රංගන ශේෂ්ත්‍රයේ ඉදිරියටම යමින් මේ හැම වචනයක් ගන්න මේ ෆීලිං එක මූණෙදී බලකුවටමනේ එක්ස්ප්‍රෙෂන්ස් විශේෂයි නේ. ඒ දක්ෂ නළුවෙක් නිසා වෙන්නේ. ඔව් අය. රංගපෑම කියන්නේ දෙද්දටම විදීම ෆීලිං. හා සංගීතය කියන්නේ විදීම. මොකද මම බොහොම ආසයි සංගීතයට. මොකද සංගීතය විදීම තුල තමයි අපිට රංගපෑම ඔය දේවල් ලැබෙන්න පටයි කියන්නේ දේවල් හිතන්න පටන් ගන්නින්න දැනෙන්නේ ඉතින්
අපි ස්ටක් වෙන විදිහ පිළිතුරක් ලැබුණේ නේ. ඔව් ඒකද. විශේෂ හේතුවක් නැහැ සින්දු නෑ. නෑ හේතුව නෑ මම එහෙමයි. මට ඔකට හේතුවක් තියෙන්නේ මේ ආසයි කියද්දි මතක් කරද්දි පාසලේ විවේක වෙලාවක් හමුන අපි ඔය ඩෙස්ක් වලට ගාලා සින්දු එහෙම කියනෝනේ. ඒ කියද්දි ඉතින් ඔය ප්‍රිපෙට් කෙනෙක් කඩාගෙන එනවා එක බලනවා මල්ලි සින්දු කියන්නේ ආ කියලා දනගස්සනවා කෙලින්ම මේසේ යට. අපි සෙට් එක යාළු හතර පස්සේ අපි රග ගහන්නේ යාළු සෙට් එකම නෑ හැමදේටම අහු වෙන්නේ ඉතින් මේසේ යට ආයෙත් ප්‍රිපෙට් ගිය ගමන් මේසේ යට ඉඳන් ගහලා ඒක සින්දු ටික කිව්වා. ඒ කියපු සින්දුවක් තමයි යෝක ඉතින් විශේෂ හේතුවක් නෑ නමුත් ආදරණීය ගායකෙක් ආදරණීය සින්දුවක්. හරි අපිට දැනෙන්න ගායනා කරා ඒකයි අපිට ඔයාලට නම් දැනුණා වගේ මට නෑ ගොඩක් අය මෙතන ඔක්කොමයි මේ අපි හැමෝම වින්දා නේ බොහොම ආදරණීය විදියට වින්දා ෂෑන් මොන මෙරෝන්ස්ද රිදම් ඔෆ් ද මෙරෝන්ස් නේ බෑන්ඩ් එක ඉස්කෝලේ යන කාලේ ආනන්දේ ඇතුලේ ගායකයෙක් වෙන්න කලින් වාදකයෙක් නේ ඔව් සර්පිනා ඉස්සෙල්ලම කිව්වේ ඔව් මතක් කරුමේ අතීතේ පහවසරදී වගේ එතනින් තමයි මේ මගේ පළවෙනි ගුරු ගමගේස මම මතක් කරන්නත් ඕන වෙලාවේ එයා තමයි මට මුලින්ම ගෙනල්ල මම ඒ කියන්නේ ඉන්ස්ට්‍රුමන්ට් එකක් හැම ගහන්න ලොකෝට මේක කරලා තිබ්බේ නැහැ. හැබැයි කීබෝඩ්ස් ගැව්වා ඒ කාලේ. මගේ ඉස්සරහින් මෙහෙම සර්පිනා එකක් තියලා කිව්වා ප්ලේ කරන්න කියලා. ඊට පස්සේ මේ එයා මගේ ගැන තිබ්බ ඉතින් ට්‍රස්ට් එක. ඊට පස්සේ ඔය රාගධාරී සංගීතයත් එක තමයි හිටියේ. ඊට පස්සේ සමස්ත ලංකා තනකවලට සහභාගී වෙලා මම ගිහිල්ලා ඊට පස්සේ මේ සිං කරන්න පුළුවන් කියලා ඔළුවේ තිබ්බට ලැජ්ජා ආර්ථික විද්‍යාව ඉගෙන ගන්න ඕන නා ඊට පස්සේ ඔව් එහෙම එකක් ඕන නා ඊටත් එහා ලැජ්ජයි සිං කරන අර ඉන්ස්ට්‍රුමන්ට්ස් ගන්න වගේ නේ සිං කරද්දි ටිකක් අර ස්ටේජ් එක ඔය කට්ටි ඉස්සර සිං කරන ලැජ්ජාවක් තිබ්බා ඊට පස්සේ ඒ ඔළුවේ තිබ්බා වැඩේ දෙනවා සින්දු තමයි මම කියන්නේ කියලා. එතකොට යුනිවර්සිටි ගියේ මොකටද ආර්ථික විද්‍යාව පැත්තෙන් සහ මේ ඉන්ටර්නැෂනල් මේ ඔව් මට මේ මියුසික් කරාට ඉතින් මට ලෝයර් කෙනෙක් වෙන්න තමයි ඕනකම තිබ්බේ. දැක්කනේ හිත එක තැනක නෑ. එක තැනක නෑ. ඉතින් ඊට පස්සේ කොහොම හරි ඉසඩ් එක ටිකක් මදි වුණා. ඊට පස්සේ ඊළඟ ඔප්ෂන් එක මට හිතුනේ ආර්ථික විද්‍යාව ඉගෙන ගන්න ඕනේ. ඊට පස්සේ කොළඹ යුනිවර්සිටි එකේ ඉගෙන ගත්තා. ආර්ථික විද්‍යාව ඉන්ටර්නැෂනල් රිලේෂන්ස් ජර්නලිසම් ඕවා ඇසිතේ සංගීතය කලාව ඉගෙන ගත්තේ ඊට පරිබාහිරව තමයි ඉතින් තනියම සහ කැම්පස් එකේදි ෂෝස් එහෙම කරා නේ කරා අභිෂේකක් එහෙම ෆ්ලෝ එකක් එහෙම කරා අභිෂේක අර මොකක්ද ඒ වගේ මගේ පස්සෙන් එන මේ සංගීත ගැන කතා කරද්දී අභිෂේකගේ නම එනවා හැමතිස්සෙම මේ තව එක මං අහන්නේ ඔයත් අර ශිහාන් මිහිරංග වගේනේ ඔයාගේ ඔයාම කරලා ඔයාම සින්දු ටික ඒ ඇයි ඒ ඔයාට ට්‍රස්ට් ගන්න නැත්නම් අනිත් මියුසිෂන් ගැන නැත්නම් නෑ අර මුල් කාලේ ඒක වෙන්නේ නැත්තේ මං හිතන්නේ මුල් කාලේ හරි අපි මේ අර අපිට ඇඟට එන ෆීලිං එක මොකක් හරි ආදරයක් ඇති වුණා වෙන්න පුළුවන් බූට් එකක් කැම වෙන්න පුළුවන් ඒක ටග් ගාලා ඉතින් අපේ ප්‍රකාශනීය මියුසික් නේ ඉතින් ටග් ගාලා කරන්නේ කීබෝඩ් පියානෝ කිසාරට ගිහිල්ලා මෙලඩි එකක් හදන එක. ඉතින් ඒක එක හරි පරිණත උත්තරයක් නේ. ඒ කියන්නේ තවන්න දැනන ෆීල් එක සමහරවිට බූට් එකක් ආවම දැනන දුක වේදනාව වෙන විදියක නෙමෙයි නිර්මාණයක් කරා ඉන්නේ. ඒක මෙයාට පියානෝ ගන්න බලවන අද සින්දු 100ක් විතර හදලා සමනයෙන් කොහමද මේ ඉස්සෙල්ලම කවි කීමේ මහා හැකියාවක් තියෙනවා කියලා හඳුනාගත්තේ? එහෙම මහා හැකියාවක් නෙමෙයි ඔය ට්‍රිප් එකේ යනකොට ඉතින් අර එවෙල ටෙවෙල් සාදාද ඉස්සෙල් මොනවද සැලලිහිණි කෝල්ද කියන්නේ? ඔය ඒ වගේ ඒවා තියෙනවා. ඊට පස්සේ මේක දැන් මේ මේ ඔය ෆෝන් ආවට පස්සේ කොහරි එක තැනක කියන එකක් සමාජගත වෙනවානේ. ඊට පස්සේ මම ටිකක් පරිස්සමෙන් ඔය පටන් ගත්තා. ඉස්සෙල්ලා ඉතින් ඔය කට්ටිය ගමන බිම රැගෙන වෙලාවට හිතෙන ඒවා තමයි කිව්වේ.
අපි පොඩි චැලෙන්ජ් එකක් දෙනවා මනෝජ් අයියායි මේ අපේ තිලින තිලින තිලිනයි තිලිනයි ගැන පොඩි පොඩි කවියක් කවියක් අපි පොඩි වෙලාවකුත් දෙන්න ඉතිවන එකක් ඔව් ඊට කලින් අපි පොඩ්ඩක් රුවන්ගෙක් එක්ක කතා කරලමු විනාඩි දෙක තුනක් දෙන්න පුළුවන් සමන්න අය නෑ මෙහෙමයි මම කියන්න මේ මේ දෙන්න නෙමේ ඔය තිලින කියන නමයි සමන් කියන නමයි තියෙන දෙන්නේ කියපු එයා සිද්ධියක් කවි මඩුවක මේ මෙයා මනෝජ් අය බය වුණා නෑ නෑ මනෝජ් අය පර්ස් එක ඇද්ද මන් දැක්කා මනෝජ් ඒක නේක නම් තියලා ඉන්නවනේ ඔව් ඔන්න එක මේ කවි මඩුවක ඒගොල්ලන්ට අභියෝගයක් දුන්නලු මේ තමන්ගේ බිරිඳ ගැන කියන්න මේ බැනුම් අහගන්නෙත් නැති විදිහට දෙයක් කියලා. එතකොට හිටියලු ඔන්න ඔතන තිලින කියලා. හා ඒක කවියෙක්. තිලිනගේ ක්ලෝස් අප් එකක් දැන් ටක් ගන්න. එයා ඇවිල්ලා කිව්වලු දුන්නත් තේ එකට මට අඩුවෙන් සීනි කවදත් ආදරෙයි මට මගේ රුචි රාණි උන්නත් ගෙදර අවිහිංසක සිල්මෑනි ඕනම කචල් එකකට රෙඩි මගේ නෝනි කියලා. ඊළඟට හිටියලු තව කවියෙක් එතන මේ සමන් කියලා. ඒ එතන කවියෝ ඉන්නවනේ එක නම් තියෙන. එයාට පොඩ්ඩක් ඉඳලා හිටලා ට්‍රැවල් එහෙම ගියම් බැනුන් අහන පොඩ්ඩක්. ඔයාද ඒ සමන්? නෑ වෙන සමන් කියන සමන්. නෑ අද සවදායේ සරදමි වගේ එයාලු. මං එන කංගෙයි දොරකඩ හිනාවෙවි බලන් ඉන්න මගේ මැනිකේ මට හයියක් යකෙකුටවත් බය නෑ මොන ගැහුවට බැන්නට ඈ මට තරහට හැම නෙවෙයි ඔන්න පෙරවැරදිත් තිබෙන නිසා දැන්වත් මං හදාගන්න එතකොට එතන මුලසුනේ හිටියේ මනෝජ් කියලා කෙනෙක්ලු එතන හිටියා හිටියා එයා බොහොම කවුරුත් ආදරය කරන මේ මුලසුනනේ කවුරු කරන ආදරය කරන එයා ඇවිල්ලා කිව්වල අර දෙන්න දියා මෙහෙම පොඩි හිනාවක් දාලා බැඳගත් තනං බෙර තාලෙට ගහපල්ලා නාහෙට ලනුද මං බැරි බර ඇද පල්ලා අහගෙන බැනුම් ගුටි කාගෙන අඳ පල්ලා ඉන්නට නිදහසේ නොබැඳා හිට පල්ලා අනේ ඉතින් අපි වදින්න ඕන තැන් වලටම වදින්න කියලා අපි මොනෝජය කියන බ්‍රේක් එකේ දැන් දානවා බෑ බෑ එහෙම බ්‍රේක් කරන්න බෑ අනේ එක එක මට විනාඩියක් දෙන්න දැන් අපි ඒකුවේ වෙන තැනකනේ අපි ඉදිරියේ සිටින මේ සංගීත කණ්ඩායම මොවුන් බොහොම දක්ෂ පිරිසක් මේ තත්ත්වෙට එන්න සෑහෙන දුක් විඳින්න ඇති දැන් ඕන එක කියපු ගමන් F minus 10 10 කියලා දුන්න ගින්දර වගේ ඒ නිසා මේ සියලුම ලෝකයේම සිටින දක්ෂ සංගීත වේදිකාවේ උපහාරයක් වේවා කියලා මම පොඩි කවි දෙකක් කියන්නම් දිව්‍යමය හිත්වල ස්වරපු බුදුවන අත්වල සොහොයුරනි පින්කල ඔබට අපි හිස නමමු මහබල දෙවියන්ද ගරුකල සරසවි හොවා හද තුල සුවඳ මෙන් මල්වල ලැබේවා සුව සතුට සවි බල ස්වර සතට පන දෙන සොයුරනි වටින අපමණ තරුවලට බැබලෙන එළිය ලැබුණේ ඔබේ පණගෙන නියමයි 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 සවන්නයි නියමයි මට තියෙන ප්‍රශ්නේ ලොව සිටින සියලු මනෝජ්වරු තනිකරයිද කියලා නෑ බලන්න ඒ කතාව සියල්ල නියෝජනේ තමයි මෙයා හරි අපි සින්දුවක් අහන්න ඕනේ අපි ඊට කලින් ටග් ගාලා වට යන්න ඕනේ නේද රුවන්ගේ එක්කට සින්දුවක් කියන්න කියලා ඊට පස්සේ අපි රුවන්ගේ එක්කට ආ එහෙම කරමු අපි ඇට් සින්දුවක් රුවන්ගේ රත්නායක 5 2
මෙයාව මේ කවුද අපේ දිනිතයි දිහා බලාගෙන රුවන්ගිට එකෙන් චුටි කොටසක් කියන්න කියලා. මේ සින්දුවේ කොටස කවුරු දිහා බලන්නේ? දිනිත් දිහා බලනවා. එහා පැත්ත වැඩි දුර යන්නේ නැහැ. එහා පැත්ත බලාගෙන හැබැයි පොඩ අතකෙකින් මර පොඩ අල්ල ලවින් විදිහට කියන්න. නාට්‍යයක් කරා Dilat dige ane ne kut ingi bingi pevalu. Koi desi siti atnub mage mai kevalu. Mage ran kand matak ned api denna yalu. Kochi Banji ekka chat and music Ruwangi oh ohoma hitiyata Ruwangi ohoma hitiyata kollo ki denek tedara kanata gahala thiyena ekai baba ehema kiyanne pa ekai ayya baya wenna eken passen ewilla wedi welada mokadda Ruwangi ara elewa kale boy connecta oba obage passen eme di labenna puluwang ihelama danduwama kumakda kambul parada එහෙම නෑ ඉතින්. ඔයා ඔයා හිතන්නේ මේ මූණ දිහා බලාගෙන එහෙම කම්බුල් පාරක් එක්ස්පෙක්ට් කරන් ඒ ළමයා තාම ඒ ඉඳගත් තැන මේ මල්ලකින් ඉඳගෙන ඉන්නේ. ඒක ආදරෙන් ආදරෙන් රකගෙන ඇටි ඒ පාර. පාර. ආදරේ. වංගිනේ මට නේද? මොකක්ද ඇත්තටම මොලේ? මට චුට්ට මතක් කරගන්න ඇත්තටම මට මතක නෑ. ඒ ලෙවල් කාලේ පිරිමිලාවෙන් පස්සෙන් මෙනවනේ. වාඩි එතකොට බොයෆ්‍රෙන්ඩ් කෙනෙක් ඉන්නවා. කරදරයි. ඔව් ඔව් ඔව්. දුන්නනේ. ඔව්. ඉතින් ඊට පස්සේ ඉතින් දැන් වයිසර යනවා අපිට පස්සේ එනවා. ඔව් ඉතින් හරි කරදරයි ඉතින් මේ ඉතින් එපා කිව්වට අහන්නෙත් නැහැ ඉතින් මේ මං ගැහුව දවස මගෙත් එක කතා කරා. හරි මං හිතපන් අනිත් පැත්තට මෙම ගැහුව. මං ගැහුව දවසක් ඉතින් කොහොමද ගැහුව කියන්නේ ගැහුවේ නැහැ මගේ නේ නිකන් දිනෙත් අයව දෙන්නද එක්ක. නෑ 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 එපා මේ නෑ ඉතින් මං ඇත්තටම ගැහුව ඒක ඉතින් මේ නෑ ඒක ගැහුවා ඉතින් නෑ නෑ ආදරෙන් කරලා දෙන කෙනෙක් කරන්න බෑ නැද්ද පිටිපස්සෙම එනකොට කරදරයිනේ ඊට පස්සේ කොහොල ආය එන්න එපා කියලා ඔව් එන්න එපා කියලා කතා කරනකොට ඉතින් ඇහෙන්නේ නැහැ වගේ යනවා ඉතින් ඒත් නෑ ඒත් හරි කරදරයි මං ආස නැහැ ඇත්තටම එහෙම එනවා චුට්ටක් කලපෙන්න කොහමද උනේ මෙහෙම හැරුණා මෙහෙම හැරුණා ඔය තියෙන හිමින් ගාලා මෙහෙම ගාලා තියෙන හිමින් ගාලා ඔහම නම් හේන් කිව්වේ පාරක් වැදුනා අයියේ පොඩි පද දෙකක් කියන්න බැයිද ඒකට පද දෙයක් කියලා තැයියට කම්බුල් පාරත් අය කන්න වෙන්නේ රයිට් අපි අනුග්‍රාහකයෝ මතක් කරන්න ඕනේ අපිට අදත් රෝමා බේකර්ස් මතක් කරනවා රසම රස ප්ලැටර්ස් එක රසට නේද අපිට ට්‍රීට් එකක් හම්බුණා ඉතින් ඔබටත් පුළුවන් කමක් තියෙනවා රෝමා බේකර්ස් වතරමුල්ල ඔබට පුළුවන් කමක් තියෙනවා නම් Facebook එකට ගිහිල්ලා page එක සර්ච් කරලා බලලා ලයික් එකක් දාලා ඒගොල්ලන්ගේ මොනවද තියෙන items කියලා බලන්න පුළුවන් කමක් තියෙනවා ගෙදර උත්සවයක් එහෙම තියෙනවා නම් රෝමා බේකර්ස් කෝල් එකක් දෙන්න දැන් මේම ඉන්න බොයිස්ලා එහෙම එන්නේ නැහැ නේ ඉස්සර නම් ගහන්න හරි ආවම දැන් මේ දැන් පස්සේ එන්නේ නැහැ බැලස් නිෂ්පාදන පාවිච්චි කරනවා නම් ඔන්න බොයිස්ලා එනවා පිටිපස්සේ මොකද ලස්සන කොණ්ඩයක් තියෙනවා නේදලම් සර්ප්‍රයිස් නෝ මයි ගොඩ් මෙච්චර ලස්සන කොණ්ඩයක් කොහොමද තියාගන්නේ කියලා මොකද ඒක ඇත්තටම මම අර වැඩ දැන් බලන්න මෙයාගේ හැම කොණ්ඩ හැමදෙසෙම අවුල් වෙනවා මොකද ගර්ල්ස්ලා අර ආදරයට මෙහෙම බබ්බා කියලා කොණ්ඩ තමයි අවුල් කරන්නේ හැබැයි හොඳ හෙල්දි හැය එකක් මෙයාටත් තියෙනවා කාන්තා පරිම නිෂ්පාදන විදිහට පාවිච්චි කරන්න පුළුවන් ඔබ බැලස් නිෂ්පාදන පාවිච්චි කරනවා නම් කේශ ආලංකරණ පැත්තෙන් ගත්තොත් හොඳම නිෂ්පාදනයක් තමයි බැලස් කියලා කියනවා ඔබත් පාවිච්චි කරන බලන්න ඒ වගේම අපි ග්ලෝ ඇන් හෑන්සම් ගැන මතක් කරන්න ඕනේ ඔබේ පිරිමි සමට ඔබේ සමට ඕන කරන පැහැපත් බව ඒ වගේම එය මෙහෙස කර ගතිය නැති කරගන්න මල්ටි විටමින් B3 6 වගේ දේවල් අඩංගුයි ඒ නිසා ග්ලෝ ඇන් හෑන්සම් ගැන මතක් කරන්න ඕනේ ඕනම කෙනෙකුට පාවිච්චි කරන්න පුළුවන් කමක් තියෙනවා වයස් සීමාවක් නැහැ ඕනම පිරිමි සමකට ග්ලෝ ඇන් හෑන්සම් හරියටම හරි ඒ වගේමයි කාන්තාවන්ට ග්ලෝ ඇන් ලව්ලි අපි මතක් කරන ඔබේ මේ සම ඇතුළතටම ලේයර්ස් තියෙන හතක් විතර තියෙන මේ ඇතුළතටම ගිහිල්ලා ඒ සියල්ල සූපත් කරාට පස්සේ හොඳ ලස්සන සුදක් ඔබේ රූපයට හම්බ වෙනවා ඉතින් අර අනේ මං සුදු නෑ කියලා හැමදෙසෙම හිත හිත කරදරෙන් වගේ බලාගෙන ඉන්න එපා ඔබට පුළුවන්කම තියෙනවා ග්ලෝ ඇන් ලව්ලි පාවිච්චි කරන්න පාවිච්චි කරලා ටික දවසක් යනකොට හරි ලස්සනට මූණ ගන්නට හැදෙනවා ඒ නිසා ඔබ පාවිච්චි කරලා බලන්න එතකොට මේ ග්ලෝ ඇන් හෑන්සම් පාවිච්චි කරන බොයිස්ලාත් එක්ක හරි හරියට තරඟ කරන්න ගෑන් ළමයින්ට පුළුවන්කම ලැබෙනවා
Geetika. Oh. Karan pulan ne. Andanno. Himihita pahara dena hati den oba dutuwai. Kenti gihin weduno tin u iwarai. Kenti nogaswa gannata hemata kepai. Weda satahana iwara wenaturu devi pihitai. Niyamai, niyamai. Right. Be Geetika me Paul ek samanen gænulama ekge Paul Paul ekka tiyena sambandhakama mage harunama e gænla meyata godak dewal mage harinawane. Oya harima langai neida Paulat ekka. Ekenne gedara ayat ekka tiyena langakama. Sa taati rehema godak aadareene. Oh. Ekenne oyage karya bahulathyat ekka kohomada e Paulat ekka sambandha? Karya bahula kiyala naha athara manusyekuta priority denna tiyenawa nan hama deetama wada eka denna puluwa. Mage taatta senipuna mang program the shooting the hemma dema damala gahala man taatta ekka hitiya hospital eke sati deka eken s deka piya ganna ne malli mamai maruwe maruweta aharagena taatta diha ah gahagena me hitiya sati deka kumar hitiya ithin eya kumari beera gatta eka loku kathawak ithin mang paula kiyanne mage jeevithe mage amma taatta kiyanne mata ekka jeevithe kollek wage ne hitiye ow mata eken e අම්මට හරි තාත්තට හරි කරදරයක් වෙනවා කියන්නේ මම මම පවුලට කොල්ලෙක් වගේ. එහෙන් ගල් කුරුණෑගල තාත්තා හිටියේ කුරුණෑගල ගත්ත තාත්තව වාහනට දාගත්ත එහේ හොස්පිටල් එකක හිටියේ ගොඩ දාන්න බෑ කියලා දන්නවා. තව දවසක් හිටියා නම් මට මෙහෙම එන්න වෙන්නේ නැහැ. දාගත්තා ගෙලින්ම එහේ ගාලපැති හොස්පිටල් එක හොඳ හොස්පිටල් එක හොඳ ඩොක්ටර් කෙනෙක් ස්පෙෂලිස්ට් කෙනෙක් කතා කරා අනිවාර්යෙන් බාර ගන්නව නේද කියලා ඔක්කොම කතා කරගෙන දාගත්ත වාහනේට මල්ලිට එන්න කිව්වා නංගේ හස්බන්ඩ් දාගත්තා ගියා රෑ 8 විතර වෙනකොට එහෙට ගියා එදායින් පස්සේ සති දෙකම ඇද්ද තාත්තා ගාව ඒ කියන්නේ රෑ පාන්දර දෙකට විතර නැගිටින්න ඕනේ යාට ඉන්ෆෙක්ෂන් එකක් නිසා යාට සැරම ඇන්ටිබයොටික්ස් මේ යනවා IV යනවා එයා වැවුලනවා ඒකට අපි නිදිය ගන්න බයයි චුට්ටක් හරි හැපි වුණා මල්ලින පාන්දර දෙකට නැල දෙකේ ඉඳන් පිරිත් ඒ කියන්නේ සමහර දැන් ඔය මගේ Facebook hack කරලා සමහරු කියනවා page වලට මේ මේ message දාලා අරව මේව දාලා කියලා මට Facebook ඔව් ඒ කාලේ මට ඕවා කරන්න වෙලාවක් නැහැ මොකද මේ room එකේ TV එකේ දාන්නේ අර පිරිත් තියෙන channel උයි පිරිත් උයි බණයි විතරයි මගේ අතේ තිබුණේ පිරිත් පොත විතරයි මං තාත්තා ගාව ඉඳගෙන පිරිත් තමයි කිව්වේ සති දෙකම ඉතින් එයා මට හැම වෙලෙම කියන්නේ පුතේ මාව අල්ලගෙන ඉන්න කියලා මෙහෙම අල්ලගෙන ඉතින් පිරිත් කිව්වේ ඔය Facebook වල මොන වගේවත් comment දාන්න බණින්න කාටවත් මට වෙලාවක් තිබුණේ නැහැ බලන්න ගර්ල්ස් ලාගේ ආදරේ තාත්තට ඒ ඒ එහෙම කියනානේ එහෙම නැහැ කොල්ලොත් හරි ආදරේ නේද මම මේ කියන්නේ හිටියේ මේ ස්වාධීන රූපවාහිනී සේවය අපි හැමදාම සම්මානිත වෙනවා සම්මානයට පාත්‍ර වෙනවා විශේෂයෙන් අපි ටෙලිවිෂනේ මහගෙදර විදියට මේ නාට්‍ය පැත්ත ගත්තොත් එහෙම අර අපි කතා වල තියන නාට්‍ය නම් ටෙලි නාට්‍ය නම් ඉතින් ITN තමයි කියලා. ඉතින් ITN ගැන කතා කරනකොට පහුගිය කාලේ මීනු නදී නේද? චරිතය හරහා එතකොට සඳහන් ගිලා එතනින් එහාට ගියාම මට මතකයි සම්මානයට නිර්දේශ වුණු මේ ගරුණ මුහුර්තය හරහා ඔබ වෙනස්ම චරිතයක් කරනවා. හැබැයි මූණෙන් බැලුවාම අර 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 කියන සින්තටික් ගර්ල්ෆ්‍රෙන්ඩ් ගේ කැරක්ටර් කරන්න පුළුවන් වුණක් නේ තියෙන්නේ. හැබැයි ඒ ඒ වෙනස් චරිත හරහා ඔබ වෙනසක් කරපු කෙනෙක්. මොකද හිතන්නේ කාලේ ගැන? ගඩොල් මුහුර්තේ යන කාලේ ඇත්තටම මේ ප්‍රතිචාර නම් හරිම දරුණුයි. ඒක කියන්න බෑ YouTube එකේ දැන් ඒ එපිසෝඩ් එක යනකොට මට බයයි. නපුරු කපුරු. කපුරු කැරක්ටර් එක. ඔව්. ඊට පස්සේ කියලා තියෙනවා ඒ කියන්නේ මරන්න ඕනේ ඒ කියන්නේ ඒ වගේ නරක විදියට සෑහෙන දේවල් කියලා තිබුණා. ඒ කියන්නේ කැරක්ටර් එක හරිම දරුණුයි. ඒ කියන්නේ මං ආසන තුන අපි චරිතයක්නේ චරිත මං ඒ විදිහට කරා කියලා හිතනවා ඉතින් ඒක මං ගොඩක් ආසාවෙන් කරපු චරිතයක් සැදී පැහැදී කොණ්ඩේ ඉඳන් සියලු දේ ඒ විදිහටම තියාගෙන අවුරුදු දෙකක් විතර මං හිතන්නේ ඒ කියන්නේ කරලා කාලයක් ගිහිල්ලා ගියේ ඉතින් කපුරු චරිතයට තමයි මං ගොඩක් මාස ඒ කියන්නේ මගේ ජීවිතයේ අවුරුදු 9ක වගේ කලා ජීවිතේ මං ආසම චරිතයේ ගරුණ බෝලුතේ කපුරු කියන චරිතය මං ආසම චරිතේ මේ හැමෝම ස්වාධීන රූපවාහිනී සේවයට හරිම ළඟායිනේ අපේ මේ ටෙලි නාට්‍ය හරහා වෙන වෙන තැන්වල ප්ලේස් වෙච්ච කට්ටියනේ. ඔයා මේ මේ පැත්තට යන්නද? ඔයා රුක්ෂානා එක්ක කතා කරන් දෙනවා මම දිනෙත් එක තව පොඩ්ඩින් කතා කරන්නේ. ඔයා හැමතිස්සෙම යා මගේ ගොදුර ගන්න හදන්නේ. මට අද දින වගකීම මේක තමයි. ඔයාට ටාගට් එකක් දෙනවද කවුරු හරි? මගේ බෝයිෆ්‍රෙන්ඩ් කෝල් කරලා ගියේ කියලා. මගේ බෝයිෆ්‍රෙන්ඩ් කෝල් කරනවද? මට රසික කියලා දින පොඩ්ඩක් දිලෙත්තු පරිසම් කරා යන් මචං. ඔව් දැන් වෙන්දට හැම උස්ස පිරිමි ළමෙක් අහම කෙලිම මෙතනට වැටෙන්නේ. මන් දොරෙන් එනකොටම ඩිසපොයින්ට් වෙයි කියලා ආවේ යා පැත්තේ සීට් එකට. දැන්
රුක්ෂාන දිහාවට මං හැරෙන්න ඕනේ ඇත්තටම දැන් මේ හැරෙමු ඕල් හැරෙන්න ඕනේ දැන් ඩාන්සින් ඇකඩමි එක කොහොමද ඒක පවත්වාගෙන යන තත්ත්වය සහ දැන් මේ පහුගිය කාලේ අපි හැමෝටම විශේෂයෙන් මේ එන්ටර්ටේනින් පැත්තේ හිටපු අය පොඩක් අමාරු වුණානේ හැමෝම කිව්වා ඉතින් අර කලාව කියන්නේ අනිත් අය සතුටු කරන එකක් නේ ඒක සල්ලි හම්බ වෙනවා තමයි හැබැයි ඒ විඳීම වෙනස්නේ ඉතින් ඔයා හිතන්නේ මොකද කලාවට එන එක ලයිෆ් එකේ හම්බෙච්ච gift එකක් කියලාද නැත්නම් ඔයාට වෙන පැත්තකින් යන්න තිබ්බා කියලා ඔයාගේ අදහස මොකක්ද ඒක අනිවාර්යෙන් කියන්නේ කලාවක් පිළිහිටනවා කියන එක කලාව රස විඳින්න පුළුවන් කියන එක කලාවට ආදරය කරනවා කියන එක gift එකක් ඒ කිව්ව වගේ ඒක හැමෝටම දැනෙන්නේ නැහැ සමහරක් අයට ඒ දක්ෂතාවය ලැබෙන්නේ නැහැ. ඉතින් මං හිතන්නේ අපිට යම් කිසි දක්ෂතාවයක් දායාද වෙලා තියෙනවා නම් ඒක උපමට්ටම් කරගෙන ඉස්සරහට යන්න තියෙනවා නම් ඒක තමයි මං හිතන්නේ වටින්නේ. හැබැයි උපමට්ටම් කරන කියන දේ අනිවාර්යයෙන්ම කරන්න ඕනේ. මොකද තරගකාරීත්වයක් තියෙනවා. අපේ රටේ ගත්තත් කලාකරුවෝ කියන අය හැමතිස්සෙම බිහි වෙනවා ඉතින්. නමුත් ඒක රඳ අහන්නත් හිතේ තව ප්‍රශ්නයක් තමයි දැන් ගොඩක් අය එනවනේ මේ රඟපාන්න දැන් මං ලස්සනයි රඟපාන්න ඕනේ නැත්තම් සමහර අයගේ දැන් අපිට එහෙම හම්බ වෙනවා මේ ෆීල්ඩ් එකට එන්න ඉන්න අය කියනවා හොඳට සල්ලි හම්බ වෙනවා නම් ඉතින් කලාවට එන්න ඕනේ කියලා. ඔයාලට මතකයි නේද පළවෙනි මේ ඇක්ට් එකට ගියපු දවසේ දවස් 7ක් විතර දෙබස් කියා ගන්න බැරුව මොකද්ද උනේ ඊට පස්සේ ඔයා තීරණය කරා මම වෙනම ඉගෙන ගන්නවා එහෙම කියලා මම හිතන්නේ ඒක හොඳ පාඩමක්. අනිවාර්යෙන් මම අර කිව්වා වගේ ඉස්සෙල්ලා කතාවට සම්බන්ධ කරත් එහෙම ඔය විදිහට මට chance එකක් හම්බුණානේ මම ගියා. ගිහිල්ලේ වල හැබැයි හොඳ වෙලාවට දෙයියන්ගේ පිටින් එහෙම ලොකු චරිතයක් හම්බුනේ නැහැ. පොඩි චරිතයක් හම්බුනේ. මම ඒකවත් මට කරගන්න බෑ. ඊට පස්සේ මට ඇහුණ ඩිරෙක්ටර් කියනවා කවුද මෙයාව ගෙනාවේ කියලා. හරි. මට ඇඬෙන්න වගේ ආවා. ඊට පස්සේ මට ඇත්තටම එදා සීන්ස් හතක් තිබ්බා. හතම නෑවා. ඇත්තම කියනවා නෑවා. ඊට පස්සේ ගෙදර ගිහිල්ලා මම කල්පනා කරා මට මේ වැඩේ කරන්න බෑ. මට හරි අමාරුයි. ඔව් ඊට පස්සේ ඒත් පොඩි ආසාවක් දැන් තියෙනවා නෑ එක්කම මේක ඉගෙන ගන්නවා කියලා. ටික දවසක් දවස් දෙක තුනක් ගියාට පස්සේ හිතුණා නෑ ඉගෙන ගන්නවා එක්ක කියලා. ඊට පස්සේ මම ජාතික තරුණ සේවා සභාවේ පාඨමාලාව කරා දුරුතු සිනමා පාසලේ පාඨමාලාව කරා අවුරුද්දේ මාස 8ක් ඉගෙන ගත්තා. ඉගෙනගෙන තමයි ඊට පස්සේ ටික ටික දැන් අරක වන්න පොඩ්ඩක් අපේගෙන එනවා මෙගා නාට්‍යයක් නිසා කාලයක් ගිය කතාවක් ඒක. ඊට පස්සේ තමයි තව තව අවස්ථාවල් ලැබුණේ. ඉතින් සමහර විට ඒකෙම යන්නත් තිබ්බා ඉතින් හරියට කරේ නැත්තා ඉතින් අර වගේ එකක් කිව්වහම පස්සේ පොඩි අප්සෙන් එකක් කවුද මෙයා යන්නේ දැන් ඒ වුණාට දෙකම දැන් ආයි ඩාන්සින් පැත්ත පටන් ගත්තා නේ ඇකඩමි එකයි විශ්ව ඔව් ඊට පස්සේ මම සෞන්දර්ය කලා විශ්වවිද්‍යාලයේ නර්තන උපාධියක් තියෙන ඉතින් ඒ නිසා මම පොඩක් ඩාන්සින් වලින් උත් මට දෙයක් කරන්න ආසාවක් තියෙනවා ඉතින් ඒ නිසා පොඩක් ළමයින්ට විශේෂයෙන්ම පාසල් විෂය ධාරාව ටාගට් කරන් ඉන්නේ උඩරට නර්තනය සහ ඉන්දියානු නර්තනය උගන්වනවා. අපි පොඩි බලමු පස්සේ ඩාන්සින්. අපි සමහරවිට සින්දුවක් කියන්න කියලා රුක්ෂානු ඩාන්සයක් දාන්නේ. ආනේ සමහරවිට. රයිට් එද සමහරවයි. ස්වර්ණ මාලියන්
yan taksela doren istila horen balavi kasela anuan yantare handin mantare dumin ravana evit hindi viseila me dan කල්පනා කරේ බොහොම නිදාශීලව ඇවිදගෙන ඇවිල්ලා සින්දුව කියන්න රුක්ෂණවගේ ගීතිකාවේ දුන්නට පස්සේ තමන්නයි බලන්න පෑ ඉතාලි උද්‍යෝගෙන් යුතු ගානක් කරා. ඔව් සුරංගනාවියෝ වගේ ලස්සන කෙල්ලෝ දෙන්නේ දෙපැත්තට ආවම ආන්නද එනර්ජි එකක් නොවෙන්නේ. මම බයිටේ දින්නෝ කවියක් කළා දායි කියලා. නෑ මට තියෙන ප්‍රශ්නේ දැන් සුරංගනාවියෝ වගේ ගර්ල්ස් හදන්නේ ගැන කතා කරානේ. ඔය සින්දුව ලියන්න වචන ආවේ කාව මතක් වෙලාද? ඒ කාලේ එහෙම ඒවා තිබුණා. ඒ කාලේ අර මේ රුවන් කිව්වාගේ මේ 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 ලියුම් තමයි ඕනේ නැහෙනේ මේ මේ දැන් අපි ඒ ලෙවල් කරනකොට දැන් ඕ ලෙවල් ක්ලාස් එක ලඟ ගිහලා බයික් එක රේස් කරනකොට දන්නව අර මේ මේ සමන් අයියාගේ බයික් එක මේ ආවි කුසුම්සිරි අයියා එහෙම ඒ ළමයට අගාල ඉස්සිලා බලනවා ඒක මට අර ලස්සන සිද්ධිය මතක් වුණේ ලියුම්නේ දැන් ලියා මුතුව දන් යෝමා සුවඳ පැන් දැන් අපි ලියුමක් ලියන්නේ බොහොම අමාරුවෙන් ක්ලාස් යන්න කලින් ටවුමි බෝගහැරට පොඩ්ඩක් එන්න නැත්නම් ගෙදර යන්න කලින් කුමුදු අයලා කඩේ ළඟට චුට්ටක් එන්න ගෑනු ළමයි එහෙම නෙමෙයි දෙනියායේ පුංචි අම්මා රට ගිහින් ආවා තාත්තාගේ බීම දැන් නවත්තලා මල්ලි හැරිම හිතුවක්කාර නිසා සල්ලි දෙන්නේ අඩු ඕ කොහොම ලොකුවට මුතු කැට වගේ ලියලා ඕඩි කොලොන් දාලා තමයි දූතෙක් අතේ එවන්නේ මට අර ලියුම් ගහල ගියද්දි ඒක මතක් වුණා එහෙම එක්ස්පීරියන්ස් එකක් එක්ක තමයි ඔය සින්දුව ලියුවේ නේ. ඔය ඇත්ත වශයෙන්ම හරි සුන්දරයි. නේ ඕඩි ක්ලෝන් දැම්මම බොඳ වෙනවනේ මං දාලා තියෙනවා. නෑ අකුරු ටික කර නැතුව ඒක තමයි. ඇත්ත වශයෙන්ම අපට හරි සතුටුයි. අපට හරි සතුටුයි ඒ වගේ ප්‍රේම නිය දේවල් ගැන හොඳ අත්දැකීම් තියෙන අය අපිත් එක්ක ඉන්න එක. මේ අකුරු ටික පවුඩර් දාලා තියෙන. නෑ නෑ මට නම් එන ලියුම් වලට රිප්ලයි කරන්නේ අපේ අම්මා. මම ගන්නෑ. මට ලව් ලෙටර්ස් එනකොට මං කියනවා නෑ මං කවදා හරි කසාද බඳින කෙනාගේ ලියුමක් විතරයි බලන්නේ. මට හෙන ඒවා එහෙම ඔළුවේ දී ya engineer kene kuna pera dine campus ege ane oya wacane dunne ta idase gedara wena de liume ge ya shape amma inna ne yage patta de right api break ekakata yanna ne break ekak ikpan dena Kochi Banji ekka chat and music dan man wata ඔයාට අවස්ථාව දෙනවා ෆස්ට් ස්ටෙප් එක තියන්න ඊට පස්සේ ඔයා මැදදී පයින්න හරි ඔයා හැමදාම වගේ ඩිස්ටර්බ් කරනවා අනිවාර්යයෙන් නේ මං කල්පනා කරේ අපි දැන් රංගන ශේෂ්ත්‍රේ පැත්තෙන් ගත්තොත් එහෙම තමන්ට හම්බෙන පළවෙනි නිර්මාණයේදීම සරසවි සම්මාන ඇතුළු සම්මාන වලට පාත්‍ර වෙන්න හැකියාව ලැබෙනවා කියන්නේ ඉට්ස් ගිෆ්ට් නේ ඒක ඒක ඇත්තටම අර මේ අපි කරපු පිනක් කියලා කියන්නේ ඉතින් අපිට මේ නිර්මාණය මතකයි ඉතින් අලකෝ දපාදී ගැන කියලා
අපි වර්තමානයේට එනකොට ඒක දැන් වෙනම පැත්තකට ගිහිල්ලා තියෙනවා කියලා මට හිතෙනවා. අපිට හිතු මතේ කතා කරන්න පුළුවන් ඕන දෙයක් يعني. ඔව්. හරි. ඔය අහන්න කතා කරගන්න. අපි අහමු මොකක්ද අහන්නවා? මට එන්නේ නැහැ යගේ ගන්න ප්‍රශ්න. හරි. මං මෙහෙමයි. දැන් දිනෙත් ගැන කතා කරනකොට මම කියන්නේ සංසාර සාරණ අසබල. ඊට පස්සේ අපිට බිම්බා දේවිය හෙවත් යශෝදරා. ඒ වගේ වැදී අපිට මුණ ගැහෙන චරිත. මේ ඔක්කොම එක අලුත්ම වැඩේ ගැන මට හිතුණා කතා කරන්න. අපි සංසාර සාරණ අසබල ගැන කතා කරමු. ජීවිතේ මේ කියන්නේ නළුවෙක්ට රංගන ශිල්පියෙක් ලැබෙන ටර්නින් පොයින්ට් එකක් විදිහට ඔබට ඒක දැනෙනවා දේ නිර්මාණ. හිතුමතේ ජීවිතේ තමයි. ඩ්‍රාම එකත් එක්ක සංසාර සාරණ. ඔව් සංසාර සාරණ අසබල ඇත්තටම සයිමන් නමගත්තේ ඒක මහත්මයාගේ පොතක්. ඔව්. සංජු නිර්මාල් අයියා තමයි පිටපත සහ අධ්‍යක්ෂණය සිද්ධ වෙන්නේ. ඇත්තටම මම බොහොම ආසාවෙන් කියපු පොතක්. එතුමගේ සංසාර රඩයක්කාරයා සාපේක්ෂණී එතුමගේ වෙනම වෙනම දැක්මක් සහ එතුමා මේ කතාවෙත් ශූන්‍යතාවය කතා කරන්න එක හරි ගැඹුරු එකක්. ඉතින් මම මේ පොතපත කියුවට පස්සේ එතුමගේ ආසම පොත තමයි සංසාරයන් අසබඩ. මම කියවලා ඕකේ මට ආගන්තුකයා කියන චරිතයට මම බොහොම ආස හිතෙනවා. මට හිතෙනවා කවදා හරි දවසක මේ නිර්මාණයක් වුණොත් කොහොම වෙයිද කියලා. ඒත් විශාල දෙවන්ත කාර්යයක්. ඉතින් සංජු නිර්මාල් අධ්‍යක්ෂකතුමා එතුමා අපේ ගෙවල් ගාව ඉන්නේ. දවසක් කියන මල්ලි මම පොඩි වැඩක් කරනවා මේ වැඩක් මම කැමති උඹ එකට ගන්න. මොකද මට උඹ තමයි ඒක තුල මැවෙන්නේ කියලා. ඊට පස්සේ කියන මේ සංසාර ආරණ්‍ය අසබඩේ මට බුදුම හිතෙනවා. ඩ්‍රීම් කරපු එකක් නේ. ඩ්‍රීම් කරපු එකක් ඉන්න සහ ඊට පස්සේ අයියා කියන මල්ලි මම කැමති උඹ ආගන්තුකයට. මොකෝ මම මෙහෙම පොඩි එක්තරා හීනියක් ඒක හරි අහම්බයක්. මම කැමති දෙපාරක් කියන්නේ නැහැ කැමති අයියේ මං කරන්නේ. ඊට පස්සේ තිබ්බ අභියෝගය තමයි පිටෙල් නාට්‍යයේ මගේ දෙබස් නැහැ. මුළු කතාව පුරාවටම ආංගික අභිනයක් තියෙනවා. ඉතින් ඕක විශාල අභියෝගයක්. මට ඒක තේරෙන්න ගත්තා. මොකද මුළු කතාව පුරාම මුළු කතාවේ සිදුවෙන හැම සිදුවීම් මාලාවක්ම මම එක ඩයලොග් එකක්වත් නැතුව මූණින් මගේ මේ වලින් කියන්නේ. ඉතින් මට ඒක තේරුණා. මොකද අපි චිත්‍රපටයක් හරි මොක් හරි දෙයක් ගත්තොත් එහෙම ඩයලොග්ස් වලින් අපි දාන ඕක තමිල් වේවා ඉංග්‍රීස් වේවා සිංහල ඕන භාෂාව ඕන කෙනෙක්ට ඕක තේරුම් ගන්න පුළුවන්. නමුත් ආංගික අභිනයක් කරද්දී එහෙම දාන්න බෑ. නමුත් ඒ මං කියනා වූ භාෂාව ඔය කියන හැමෝටම ඉංග්‍රීසි තමිල් දෙමළ ඕන රටක කෙනෙක්ට මගේ මේ භාෂාව තේරෙන්න ඕනේ. මොකද ඒකට සබ්ටයිටල් නැති හින්දා. ඉතින් මට ඕක ඇස්සේ මේ කතාව පුවතේ ඔයගේ සියුම් තැන් හොයන් සිද්ධ වුණා. ඉතින් මට සංජය අයියාගෙන් ලැබුණු සහයෝගය සානෙකුත් මගේ සහෝදර ශිල්පීගෙන් ලැබිච්ච ආදරය ගෞරවය සහ උදව් උපකාර ආදරෙන් මතක් කරන්න ඕන සහ මං හැම මොහොතකම පෙර පුහුණුවක් ලබන්න සිද්ධ වුණා මේ චරිතයට ගොඩනැගෙන්නේ කොහොමද. මොකද හැම සීන් එකක් බයි සීන් හැම දෙයක් මම පෙර පුහුණු. මොකද ඒ භාෂාව කතා කරන විදිය ඒ ආංගික අභිනය හැම දෙයක් පුහුණු වෙන්න. ඉතින් මම නළුවෙක් විදියට විශාල අභියෝගයක් සහ මම වෙන පන්නරයක් ලැබුවා ඒ චරිතය හරහා. අදටත් පිටරට බුඩා කට්ටිය මේ නාට්‍ය බලලා තිබ්බ අදටත් මට ආගන්තුකයා කියලා කතා කරනවා. ඉතින් බොහොම ආදරණීය කතාවක් ස්වාධීන රූපය නිමිතිර ගත වුණේ. ඉතින් අදටත් මම ඒක විඳිනවා. අදටත් ඒ ප්‍රතිචාර ලබනවා. ඊට පස්සේ අපිට කතා කරන්න ඕනේ හේතු මේ ජීවිතය ගැන. අපි සින්දුවක් කාමු මේ ෂහාන් අයියෝ නිකන් සයිලන්ට් මොබෙලා. මේ ෂහාන් අවුල් වෙලා ඉන්නේ. ෂහාන්ගේ මේ account ඔක්කොම hack කරලාලු නේද? මොකද මේ ගීතිකාඩත් වෙලා තිබ්බ පහුගිය ටිකේ. ඔයාලට මොකද? මගේ තවම තියෙනවා. මගේ දැන් ටිකක් මාස කීපයක් වෙනවා වෙලා නම් මොකක් කරගන්න බැරි වුණා. ඔව් මට මගේ වැරද්දකින් තමයි අතට මුනේ. එහෙනම් ඉතින් අපිට කරන්න දැන්. ඔව් ගොඩක් මේ මට ඔය වගේ මේල්ස් ගොඩක් එනවා හැකර්ස්ලාගෙන් අර වෙරිෆයිඩ් account වලට එනේවා. ඉතින් ඕකක් මට වැරදිලා ක්ලික් වුණා. ඊට පස්සේ කොහම හරි උදේ රෑ වුණේ උදේ නැගිටලා බලද්දී Facebook pages Instagram ඔක්කොම ටික නැති වුණා මට. රයිට් දැන් ෂෙහාන්ට ආදරය කරන අතිශය ආදරයක් දක්වන අයට දැන් මොකද්ද දැන් pages ටික අලුතින් හදලා තියෙන්නේ. ඉතින් Facebook verified page එක තියෙනවා ඒකට එකතු වෙන්න පුළුවන් නැත්නම් Instagram ඔය TikTok සියලු දේ අලුතින් ෂෙහාන්ගේ මෙසේජ් කළේ නැති නේද? එහෙම නේ ලොකු අවුල් වෙලා. එහෙමත් එකක් වෙලා තියෙනවා ඒ account එකෙන් මොන හරි inbox එකට ආව නම් ඒ මම නෙවෙයි කියලා මං පළමු වරට මාධ්‍යට කියන්න කැමතියි. ඔව්. අපි සින්දුවක් අහන්න. ආ ඔව්. ගොඩාක් අපහස්තාවයට පත් වෙලා ඉන්නවා. මොකද ඒකෙන් message යනවා සහ comment කරනවා. ඒ කියන්නේ වගකීමක්
වගකීමෙන් ඉන්න ඕන තැන්වල පවා ඒ වගකීම් විරහිතව කමෙන්ට් කරනවා ඒ වගේ ප්‍රශ්න ඇති වුණා වෙන මාධ්‍ය ජාලවල තියෙන page වලට ගිහිල්ලා දිග්ග විවේචන දාලා තියෙනවලු ඉතින් ඇත්තටම මේ කිසි දෙයක් මම නෙවෙයි පහුගිය ටිකේ මට ওই කිසි දෙයක් කරන්න මං කිව්වා මට මේක මනස තිබුණ නැහැ මං හිටියේ වෙනම තැනක ඉතින් ඒ වගේ දේවල් වෙනවා නම් සමා වෙන්න ඕනේ මම නෙවෙයි මගේ page එක හැක් කරලා තාම recover කරගන්න try කරමින් ඉන්නවා තාම නැහැ තව සතියක් බලලා ඔක්කොම අයින් කළා මට අලුතෙන්ම පටන් ගන්න වෙනවා හරියේ නැති වුණා තේ නිසා සමා වෙන්න මම නෙවෙයි ගීතිකා රාජපක්ෂ කියලා page එකකින් හරි මොකකින් හරි message ආවොත් මොනවා හරි වුණොත් අනේ මම නම් නෙවෙයි reply කරන්න එපා මම නෙවෙයි වග කියන්න බෑ අනේ photos නම් එවන්න එපා ශහන් නෙමෙයි හරිද සින්දු කියන්න Oh,
Rehan, putuwe idagena astika poda wahaganna. Kumide? Astika wahagena kalpana karanna Lankawe umathuwen wage oy song ek radio channels wala play una taniyen kollo kello ahanna gatta. Mulim ma play wenne tai tiyenne ke Elisha geetha iting mage hitette e wage ma ara taamath avurudu 10k tissetth man hitanne e ara mul kale aadare karapu aya me noaduwa taamath e geethayata aadare mage hite geethayata man hitanne man kalpana kare visual ekakata galapena widiyata Rukshana nan hitiya me geethika ekapada ane mawa ganna ekata kilawa Dukin noin tibuna kandulu netiv hina vela innat tibuna yalu kamat eha kihin apit aadare hitunam mage kanat kondura nokiyannat tipuna kemathi vunat mat akemathi vennat tipuna kiyanna puluwan eka yalu kavade aage මං කල්පනා කරේ ආදරේ කොච්චර දැනෙන සින්දුවක්ද නේ ඈ ආදරේ කොච්චර මමත් ඒක වෙන වෙන ලෝකයක හිටියේ මං දැක්කා lot of girlfriends හිටියනේ එහිනේ right හරි මේ අපි chat and music app එකේ ඉන්න program එක බලන්න අද දැන් මේ විදියට මේ වෙලාවේ ඔබ බලන්නේ නැත්තම් ඔබට ඒක කියලා වැඩක් නැහැ බලන්න බැරි වෙන කෙනෙකුට ආයි program එක බලන්න පුළුවන් කමක් තියෙනවා සෙනසුරාදා රාත්‍රී සෙන්සරා රාත්‍රී නේ උදේ අත හරි ඒ වගේම YouTube එකේ ප්‍රෝග්‍රෑම් එක බලන්න පුළුවන් කමක් තියෙනවා හරි සමනයියේ ඔයා හොරෙක් විදිහට මේ ඔයාව හංවඩු ගහලා තියෙනවනේ මේ මේ මිනිස්සු දන්නේ නැහැ ඔය කියන්නේ අර පොලිසිය ලොජ්ජකින් පැනපු එක අර රෑට ඔයා හොරා වුණා නේ ඉදා රෑ මොකක්ද උනේ මේ තොරතුරු හොයාගත්තට පස්සේ ඉතින් අංගල තේරුමක් නැහැ අංගල තේරුමක් නැහැ ඉතින් ඇඩ්‍රස් එකටම ලියුම ආවනේ ඔව් ගොඩක් ඉස්සර විද්‍යාවක් ඔය මෙන්න මේ මේ කොරණ පැත්තේ අපි මේ මේ ෂූටින් ලොජ් වල හිටියේ ඒ කියන්නේ කන්දක තේවත්තකේම ඉවර වෙලා එනකොටත් රෑ වෙනවා එයා අංකල් කෙනෙක් ඉන්නවා එයා ලොජ් එතන වහනවා මේ ආයාමහට ඉතල අපි ඉතින් වැඩ පටන් ගන්න හවසනේ ඒ කියන්නේ ඇවිල්ලා වැඩ ඉතින් මේ ඔය ඇවිල්ලා ඉන්න අතරේ මොන මොන හරි අවශ්‍ය වෙන දේවල් තියෙනවනේ එහෙම දෙයක් ගන්න දැන් අතනින් අර යතුරු ගන්න එක එන අමාරුයි අර පොඩි ගහක් තියෙනවා ඒකෙන් නැගලා තාප්පෙට තාප්පෙන් පැනලා කඩේකට එහෙම ගිහිල්ලා එන එක පහසු එක දවසක් සුපුරුදු පරිදි මේ ඉතින් අවශ්‍ය වුණා යම් දෙයක් පදිපාඩු වෙන දේවල් මොනවා හරි මේ මෙතන අර තේරෙන්නේ හැමදේම මේ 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 ගහෙන් පාඩු වෙන්නේ නැලු බඩක් මදිපාඩු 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 එහෙම වෙනවා සමහර වෙලාවට ඒ මැද හරියෙදිනේ නේද පස්සේ අර ගහදිගේ නැග තාප්පෙට පණිනකොටම පොලිසිය මහත්තයෝ දෙන්නේ කියලා අල්ලගත්තද මං හිතාගන්න මං කිව්වා මම මේ බට්ටියගේ ජයන්ත මිස්සු හරි හරි පිස්සු උඹට පේරනවා යන් කියලා අරගෙන මං ගියා මේ ගිහිල්ලා ඉතින් කෝල් කරලා ඉතින් අපේ ප්‍රවීණ කීප දෙනෙකුත් ඒ වෙනකොට හිටියා ඒ අය දැනුවත් කරලා ඇවිල්ලා අතුරට ගියාට පස්සෙත් මාවත් කීප දෙනෙක් අඳුරගත්තා එතකොට බට්ටි මේ නාට්‍ය යන කාලේ ඉතින්
මේ ඉතින් මේ හේතුව ඊට කලින් ඒ අවට ගෙවල් කීපයක පොඩි පොඩි සොරකම් වගේ කියලා තියෙනවා. ඒ නිසා පොඩ්ඩක් හරි මේ පාරේ හැම ඉතින් පොලිසිය මහතුරෝ ඇවිදින බයික් එක සහ ඉන්වෙස්ටිගේෂන්ස් මම පණිනවත් එක්කම මම සැකකරුවෙක් වුණා. දැන් ඔයා එහෙම පණිනවත් එක්කම සැකකරුවෙක් වුණා. එක්කෙනේ පණිනවත් එක්කම යුනිවර්සිටි එකේ අයියලා අල්ලගෙන මේසෙකට නැගලා සින්දු කියෙව්වා. ඒක ඊට වඩා රසවත් ඇති එහෙම. එයා එහෙම පැන්නේ කොහොමද? හොඳ ප්‍රිෆෙක්ට් ඉතින් එහෙම හිටපු ළමෙක්නේ. මට හිතා ගන්න බැයි මොකද්ද උනේ ද? ඉතින් අපි රග ගහන්නේ යාළුවෝ තමයි ඉතින් ඉස්කෝලේ හැම ඔය වගේ ලස්සන වැඩ කරන්නේ. ඉතින් අපේ ඉස්කෝලේ හැපැති යුනිවර්සිටි එකනේ. ඔව්. ඉතින් අපි මේ පැත්තේ පන්ති කාමර ටික තියෙනවා. ලොකු තාප්පේ අඩි 15ක් විතර උසයි. ඉතින් පන්ති කාමර දිහා බලලා එක එක යන්නේ මොකද උරේ දැක්කොත් එහෙම අඩ ගන්න. ඉතින් මේක එක්කෙනා ගිහලා මේ පැත්තට පයින්නවා. අන්න මේ පැත්තේ හඬක් ආවම තමයි ඊළඟ එක්කෙනා යන්නේ. ඉතින් ඔහොම ගිහිල්ලා මම ලේසියෙන් ඒ වගේ වැඩ කරන්නේ නැහැ. මොකද ඉස්කෝලේ මට වෙනම නමක් තිබිලා දිනනවා. අම්මලා තාත්තලා ඇවිල්ලා මං හරි බයයි ඔය වැඩ කරන්න. මගේ ඉතින් පළවෙනියටම බලන්න ෆිල්ම් ගියේ ෆිල්ම් එක ඉස්කෝලේ කට් කරලා. ඉතින් ඔක්කොම පැනලා පැනලා මම පණිද්දේ මගේ යාළුවෙක් ඊට කලින් පැනලා තිබ්බා. උටිය මහතයි. පැනලා ඉතින් උගේ හඬක් ආවේ නැහැ. මම කරේ මොකද ඉක්මනට දැන් මට බයයි. ෆස්ට් ටයිම් වගේ මන්නක් ගලවිලා නගිනවත් එක්කම ඌ පැනලා උගේ කකුල මොනවාදද මන්ද ඩාංගල උගේ ඇඟල උඩට වැටුණා. හරි දැන් ඊට පස්සේ යනවා දැන් අපි දෙන්න ඉක්මනට යද්දි කැම්පස් එකේ ගේට් එකෙන් එළියට යන්නේ. ඉතින් අහියලට යන්න මෙරමල කොහෙද යන්නේ? දැයි පරක්කු වෙන කොහෙද ෆිල්ම් එක බලන්න. හා ෆිල්ම් එක නගිනවා මේ සුළු නගල හෙන්න කෙල්ල ඔක්කොම යුනිවර්සිටි ළමයි ඔක්කොම ඉන්න සින්දු කියන්නේ කිව්ව අරු නාස් කරන්න කිව්ව මම නටනවා අපි සින්දු කියනවා මේව කරනවා. ඊට පස්සේ ඉතින් අයියේ පරක් වෙනවා කියන හිමීට පැනලා ඩුක් ගාලා ගියා ෆිල්ම් එකේ ඉන්ටර්වල් එකෙන් තමයි ගියා ෆිල්ම් එක නුගේ ගොඩ හම්දී සින්දු කියපු කොල්ලෙකුත් ඉන්නවා ඔපිට එක්ක මැච් එකේ ඩොට්ටුවක් දාලා මේ අපි ඒක ගැන කතා කරමු. කවුද කවුද අපි ඒක ගැන කතා කරන කලින් දවස් සින්දුවක් අහලෙමු. හා මගේ කවුරුන්ද මා ඔබේ කවුරුන්ද
Kochi Bungee Ekka Chat and Music. Ekka dikata kiyawanna love letter ekak CR potak pura liyewichcha. Eka dekkara mood ekak neda Roksha? ආදරණීය රුක්ෂාන්ටිල් පටන් මෙහෙම මෙහෙම පෙළන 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 40ක් විතර ගණන් කරගන්න බෑ දැන් ඒ කාලේ දැන් තරම් පොත් ගණනුත් නැහැනේ දැන් තරම් ගණනුත් නැහැනේ ඉලා ලීලා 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 වගේ ඊට පස්සේ දැන් බයයි තියාගන්න අයි බෑග් චෙක් කරනවනේ එකපාරටම ෆ්‍රීලයි තියාගන්න ඔය අර කැමති දැන් දැන් එයා කෝ දීලා එදාම වහුණොත් එහෙම ඔව් හරි නෑනේ කියව ගන්නත් අර අක්කට වුණා වගේ එවලෙම වහුණොත් එහෙම ඊට පස්සේ අපේ වහුණොත් එහෙම අවුල් නෑ දැන් අහුණොත් කියලා නෙමේ අවුල් කියවන්න කලින් අහු කියවන්න කලින් අහු ඒක බුදු අමාරුවෙන් මම හිතන්නේ 18 විතර කැඩුවා කට්ටිය දාලක එක්කිනාගේ ඇඟවලස්සේ මල් පෝල්චි අට කල්ලාල පිටිපස්සේ ඊට පස්සේ කියවන්න බැරි වෙන්නේ ඊට පස්සේ යනකොට බෙල් එක ගැහුවම කට්ටියම එකතු කරලා එකතු කරලා පිටි ටික දුන්නා මට අර ආයෙත් කියලා ඊට පස්සේ ලික ලියුම කියව ගන්න දෙන්නේ නේද ඕ කෑලි කෑලි දැන් කඩලා කඩලා එක එක යාළුවන් ගස්සේ දැන් දැන් එයා කො එයා අන්තිම ඔක්කොම ඩීටේල් දාලා යට දා කරුණාවෙන් සලකන්න මේ මෙයාගෙන් අහන්න කියලා හිතන් හිටියනේ මොනවහරි ටික මෙයාගෙන්ද මෙයාගෙන් ඈ මෙයාගෙන් අහන්න තියෙන දැන් මේ මෙහෙම පොඩියට හිටියට අර ගොඩාක් කියව අහන්න තිබ්බා මම අහන්න හරි මෙයා මෙහෙම පොඩියට හිටියට ඔව් දැන් ගොඩාක් ඒ කියන්නේ අර ජනප්‍රියත්වයේ උඩටම එනකොට එහෙම එහෙම ඒක සමහරවල් මිනිස්සුන්ට වදයක් වෙනවනේ ගෑල් ළමයිකට විශේෂයෙන්ම කොල්ලෙක්ට වගේ නෙමෙයි ටිකක් ඒක ගොඩක් නේද ලිමිට් එක තියාගන්න ඒක කොහොමද ඒ සීමාව බැලන්ස් කරගත්තේ මොකද ඔයා තරුණ ලස්සන ගෑල් ළමයි මම දන්නේ මම ලස්සනයි කියලා අනිත් කෙනා මේ නිලියක් කියලා. මොකද? අපි දන්නෙත් නෑ ඔයා මේ පරිසර අධිකාරියේ වෙන කියලා. අමාත්‍යංශය. මේ ඒ කියන්නේ මං එහෙම ලොකුවට හිතන්නේ නැහැ. මං ඒ එළියට ගියොත් ඒ මම විදියට ඉන්නවා. මම සරලව ඉන්නකොට මට ඒක ගැටලුවක් වෙලා නැහැ. සමහර වෙලාවට දැන් ඔහොම යනකොට මේ මම කතා කරනවනේ. ඒත් මම බලන අයිය කාටද කතා කරේ කියලා. මේ ඒ බලනකොටදී මට ඒ කාලේ ආදරේ හම්බ වෙනකොට හරි සතුටුයි නේ ඒක වාසනාවක් අර විෂුවල්ස් වල එහෙම ඉන්නේ කොහමද මියුසික් වීඩියෝස් වල මියුසික් වීඩියෝ නම් ඉස්සර කරා දැන් නම් නෑ ඒ කාලේ එතකොට දැන් ඒ කාලේ මියුසික් වීඩියෝස් කියලා කියන දැන් මේ මේ තරම් දැන් හැකියාවක් තිබෙන්නේ නැහැ නේ ෆීල් එක එන්න කටින් ඒ කාලේ මියුසික් වීඩියෝ ඉතින් කරා පළවෙනි මායිරුක් චනාම මියුසික් වීඩියෝ එකේ හොඳයි මං ආස මියුසික් වීඩියෝ එක කියන මායි දසුන් අයියයි. ඔව් ගොඩක් දසුන් කැක් කරනවා. ඔව් දසුන් එක්ක දසුන් අයියේ එක ගොඩක් හම්බ වුණා මේ අපේ තිසර අයියගේ මියුසික් වීඩියෝ එකක පාවි පාවි. ඒක අදටත් හැමෝම දන්නවා. ඊට පස්සේ මම ලොකුට මියුසික් වීඩියෝ කරේ නැහැ. ඒ වගේ හොඳ ඒවා දෙක තුනක් කීපයක් කරා. එච්චරයි. ඔරයිට් අපිට මේ හන්දියට යන්න ඕනේ නුගේගොඩ. නුගේගොඩ ජංක්ෂන්. ඔව් නුගේගොඩ හන්දියේ يعني මැච් එක පෙරදිච්ච ඔට්ටු මේක නම් සෝෂල් මීඩියාලේ ඔබ දන්නවා. ෂහා නැයෝ එහෙම දෙයක් කරගත්තේ. ඒතනින්දන් මිනිස්සු සෑහෙන ෆලෝ කරන්න ගත්ත ඕක දැන් හරි ලෑස්ති වෙන්න ඕම සෙමි සෙමි සීනාදී ඔන්න මැසේජස් එනවා ඒක දසුන් මීටින් එකක් කරන් කොල් මචං ගහන්න ඕනේ ගහන්න ඕනේ එකෙක් ඉන්නවා ගහන්න ඕනේ මැච් එකක් ඕ අරු ඉන්නවා සින්දුව කියවන්න ඕනේ කියලා ඊට පස්සේ දැන් ෆයිනල්ස් යද්දිත් මට එනවා හරිද ලෑස්තිද අපි බලාගෙන ඉන්නේ ආයි වචනේ නම් වචනේ ඕක ගානක් ගියානේ ලකුණු ගානක් ඕ ඊට පස්සේ අම්මා දිනුවා විතරයි ඉන්න නැහැ Facebook එකේ ඊට පස්සේ ලැජ්ජ නැති මනුස්සෙක් කියලා
අපිට ගොඩාක් ඉස්සරගෙන කිව්වේ අද මේ ළඟ තියානම් ඊට පස්සේ ඒ අර වචනේ අයියේ මේ මේ මෙයාට මේ නුගේ ගොඩහන්දි සින්දුව කියන වෙච් එක ගැන පොඩි කවියක් අදා ගන්නවා අපි මේ බැදරිකෙන් එනක අපි යන්න ඕනේ What is සුලගින් බාධා පැමිණුණා නේද පහුගිය කාලේ මොන්දක කොහේ හරි මේ එහාට එහාට ලුවන්ගිට ආ මටද සුලගින් බාධා ආව නේද ෆොටෝ එකක් ගන්න ගිහිල්ලා මම දැක්කම ජනප්‍රිය තැනක ජනප්‍රිය තැනක සෝෂල් මීඩියා වල ගියා සෝෂල් මීඩියා වල ඔය ෆොටෝ එකේ ෆේස් කරගෙන ගන ලොකු ලගක් එනවා ඒකම වීඩියෝ එකක් ඒක මේ ඇත්තටම මේ ගොඩක් අය වැරදියට තමයි තේරුම් අරගෙන තිබුණේ ගොඩක් අය හිතලා තිබුණේ ඒ මම අරගලයට ගිහිල්ලා කියලා ආ ඒ වුණාට මං ඒ අරගලයට ගිහිල්ලා නෙමෙයි එදා මේ ගලදාරි හෝටල් එකට ගියා ඒ ගිහිල්ලා උඩ ඉඳන් අරගලේ බැලුවා ඒ බලනකොට ගත්ත වීඩියෝ එකක් තමයි වොචින් මෝඩ් එකේ හිටියේ ඔව් ඉතින් අර අරගලේ පහල දැන් දැන් ගලදාරියක ඉඳන් බලනකොට ළඟයිනේ ඉතින් ඒකේ තිබ්බ ඒ උණුසුම අවස්ථාව මං අර සජීවීව දැක්කනේ මං ඒක බෑග්ග්‍රවුන්ඩ් කරලා තමයි වීඩියෝ එක ගත්තේ ගොඩක් අය ඒ උණුසුම අවස්ථාව තිබුණේ මම අරගලයට ගිහිල්ලා කියලා ඉතින් උණුසුම වැඩි කරා වැඩි කරා ඒක වැඩි කරා මං කොට ගවුමක් එහෙම ඇඳලා හිටුණා ගොඩක් අය මට පර්සනල් කතා කරලත් ඇහුවා අයියෝ අරගලයට එහෙම ඇඳේ කියලා ගොඩක් අය අරගලේ බැලුවෙත් මම මේ වීඩියෝ එක ට්‍රවුස් එකක් ඩෙනිම් එකක් වගේ ඇඳලානේ අරගලයට යන්නේ දැන් එතකොට මේ අර වගේ කොට එකක් ඇඳගෙන අරගලයට ගියා කියන එක තමයි ටිකක් ලොකුවට කතා බහට ආවේ. ඒුණාට මම අරගලයට ගියේ නෑ ඇත්තටම. රෝගී මේ දැන් ඔබ අවුරුදු කුමාරිකාවක් ඔබ අපිට හරි ළඟයි ඔබ කාලයක් මම හිතන්නේ අපි කලින් වතාව කතා ඒගෙන් මේ ප්‍රශ්නේ එක පැත්තකින් ඇහුවා. අර එනවනේ පීක් එකකට මේ ඉන්න හැමෝටම අදාළයි. දැන් ප්‍රේක්ෂකයෝ සමහර වෙලාවට අර කැච් කරගන්න තැන් වෙනස්. බැන්දම ප්‍රසිද්ධිය අඩු වෙනවා. සමහර අය ඒක පබ්ලිෂ් කරන්නේ නැහැ හොරාට බැඳලා දැන් සමහරු තාත්තලා වෙන්න ඉන්නවා හෙට අනිද්දාට ඒවා පබ්ලිෂ් බැඳලා කියලා දන්නේ තාත් එක්ක වෙන්න ඉන්නවා කියලා නේද තාම ශෙහානි ඉස්කෝලේ යනවා කියන්නේ මූණ දැක්කම බලන්නකෝ බැඳලා කියලා දන්නේ නැහැ මැරිකර්ලාද කියලා ඒ ඇස්සේ රුක්ෂාන අහනවා මේ බබා කවදයි හම්බෙන්න තියෙන්නේ අනිද්දාට දෙවෙනි බබා නේද කියලා තාම රුක්ෂාන් කියන්නේ නැහැ මේ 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 ශෙහාන් කියන නැහැ පළවෙනියක් කියලා දැන් ඔය ඔය ප්‍රසිද්ධිය ඇත්තටම නැති වෙනවද නැත්නම් ඒකට බයයි ඕගොල්ලන් ඉන්න ඕනේද දැන් හැමෝටම ෆැමිලි ලයිෆ් එකක් නැත්නම් තමන්ගේ පර්සනල් ලයිෆ් එකක් තියෙනවනේ ඔයාගේ මතය මොකක්ද ඕක ගැන මොකද ගොඩක් අය ඒක හංගනවා නේද මං හිතන්නේ මැරිකරා කියලාවත් බබාල හැදුවා කියලාවත් ප්‍රසිද්ධිය නැති වෙන්නේ නැහැ ප්‍රසිද්ධියට ඒක බාධාවක් වෙන්නෙත් නැහැ මං හිතන්නේ ඔයව දැන් විශේෂයෙන්ම ඔය වයස හංගන එක මැරිකරා කියලා හංගන එක තිබුණේ ඉස්සර දැන් මං හිතන්නේ මේ හොඳ ෆැමිලි ලයිෆ් එකක් තියෙන එක තමයි කියන්නේ ට්‍රෙන්ඩ් එක ඒකත් මාකට් කරනවා ඔව් ඒක තමයි ඒ කියන්නේ ඉස්සර තමයි මැරිකරන් නැතු ඉන්න එක තමයි මාකට් එක වයස හංගන එක තමයි. දැන් එහෙම නෑ මට දැන් බැලඳක් කමන්නේ ආදරේ කරන්න පුළුවන් අවල. නෑ නෑ නෑ. ඒක තමයි හොඳ ෆැමිලි ලයිෆ් එකක් තියෙනවා කියන්නේ මං හිතන්නේ මේ අර අර දැන් බොහෝ දෙනෙක් හිතන දෙයක් නෙමේ කලාශේෂ්ත්‍රයට හොඳ ෆැමිලි ලයිෆ් එකක් නෑ කියන එක. ඉතින් ඒක මං හිතනවා මේ මෑත කාලේ බොහෝ දෙනාගෙන් ඔප්පු වෙලා තියෙනවා කලාශේෂ්ත්‍රය හොඳ ෆැමිලි ලයිෆ් ගෙනියනවා කියලා. ඒක ගොඩක් මේ රූපවාහිනී වැඩසටහන් වලට ෆැමිලි පිටින් ගෙන්නනවා. ඒ සහ සෝෂල් මීඩියා වලින් ෆැමිලිස් පිටින් දේවල් මේ කරන දේවල් ප්‍රේක්ෂක අතරට යනවනේ. ඉතින් දැන් බොහෝ දෙනෙක් විශ්වාස කරනවා සහ දකිනවා අධ්‍යක්ෂකෙමිනුත් දන්නවා මේ කලාශේෂය හොඳ පෞල් ජීවිත ගත කරනවා කියලා. දැන් අපි දැකලා තියෙන රෝන්ගිගේ පුංචි කැදැල්ල කියලා දාලා තියෙනවා. කොච්චි බන්ජි එක චැට් ඇන් මියුසික්. හිතට හිතුණු දේ එලි පිට කිව්වයි රසිකයෝ රෑනක් ගේම ඉල්ලුවයි අභියෝගය ජය ගන්නට හිතුවයි වැඩකාරයෙකුට කොතනත් ඔට්ටුයි කවියාන කවියාන දැන් ඔයාගේ රංගන දායකත්වය තියෙනවානේ වෙනම දැන් අපි මාණිකාවත එතකොට සිහින දැන් මේ ස්වාධීන රූපවාහිනී සේවය ඔයාට ළඟයි කිට්ටුයි රංගන ජීවිතේ කොහොමද දැනෙන්නේ ප්‍රතිචාර සහ මාණිකාවත වෙනස් කොහොමද වෙනස් වෙයි කොහොමද බොහොම මේ සරලව අපේ ජීවත් වෙන විදිහනේ මම බොහොම බොහොම සුළු නාට්‍ය ප්‍රමාණික තමයි රඟපාලා තියෙන්නේ හැබැයි මතකයි මේ බට්ටි වලින් පටන් අරගෙන ඔය ඇවිල්ලා සිහිනි වෙනම ශෛලියෙන් හදාගත්තා මේ දැන් ඔය මාණිකාවත හැබැයි මගේ හැරවුම් ලක්ෂයක් අබද්දා කියන චරිතය
මට ඒ චරිතය තෝරගනිද්දිම කිව්වා රැගුලයි කොණ්ඩේ වවන්න වෙයි ටිකක් දුක්කින් ඉන්න වෙයි ඉතින් බොහොම දුෂ්කර පළාතක හැබැයි හරි සුන්දරයි මේ මාණිකාවත තවම විකාශනය වෙනවා බොහොම හැරවුම් ලක්ෂයක් හැටියට මම පටන් ගත්තු තැන බට්ටි හැරවුම් ලක්ෂයක් විදිහට මාණිකාවත බොහොම ආදරෙන් මතක් අපිට වෙනස් විදිහට දකින්න ඔබව ඒ හරහා නේද ඒ වගේම වෙනසක් දකින්න අපි තව එක්කෙනෙක් ඔව් හිතුමතේ ජීවිතයේ අලුත්ම සිනමා නිර්මාණයක දිනෙත් එනවා අපි අතරට දිනෙත්ගේ ජීවිතෙත් මේක වැදගත් තැනක් මොකද හිතුමතේ ජීවිතය කියන්නේ වචන ටික කියනකොටම ඒක නිකන් අපිට හරි ළඟයි සහ හරිම ආකර්ෂණීයයි දිනෙත් කොහොමද ඒ නිර්මාණය දැරෙන්නේ ඔව් හිතුමතේ ජීවිතේ උදෙන් සමන් කුමාර මහත්මයාගේ නවකතාවකින් ඉන්දිකාතුල ප්‍රියන්ත පස්සේ ප්‍රියංක රත්නායක සම්ම ඊට පස්සේ අධ්‍යක්ෂණී ක්‍රිෂාන්ත මනම්පීරි විහාර සමරසිංහේ නිෂ්පාදන කටයුත්තෙන් මේක සමාජයේ බොහෝ කතාවට ලක්වෙච්ච කතාවක් අපි කවුරුත් දන්න කතාවක් ඉතින් අපි චිත්‍රපටිය කළා දැන් අවුරුදු 4ක් විතර වෙනවා මොකද රටේ තිබ්බ තත්ත්වෙත් එක්ක මේකට හොඳ අවස්ථාවක් තිබ්බේ නැහැ නමුත් අවස්ථාව ලැබිලා තියෙනවා ඉතින් සමාජ අසාධාරණකම් නිසා ඒ පුංචි පවුලක තිබ්බ ඒ හීන බලාපොරොත්තු සුනිවිසනලා යද්දි ඒ සමාජ අසාධාරණකම් වලට එරෙහිව නැගී සිටින අය කෙනෙක්ගේ කතාවක් තමයි හිතුමතේ කියලා කියන්නේ අපි බොහොම ආශාවෙන් මම බොහොම කැපවීම කරපු චරිතයක් මොකද අපි බොහොම පුංචි කෙටි කාලයක් තුල රූපගත කිරීම කරන දවස් 20-25 කාලයක් තුල මොකද හිරගත වීම තරුණ කාලේ අවුරුදු 17-18 කාලේ සිට වයස 45-50 දක්වා යන කාලේ ඉතින් මේ පුංචි කාලය තුර රූපගත කිරීම ලකලැහැස්ති වෙන මට බොහොම කැප කිරීම කරන්න සිද්ධ වුණා චරිතය ගලා යන ආකාරය ඉතින් අධ්‍යක්ෂතුමාගේ අතුරු මගේ සහෝදර ශිල්පීන් ප්‍රියංක රත්නායක ජයනි සේනානායක කුමාර තිරිමාදුර පාලිත සිල්වා මහේන්ද්‍ර පෙරරා ගිහා නයියා විශාල දෙවන්ත පිරිසම මේ චිත්‍රපටයේ පුරාවටිනිය ඇත්තට මගේ ගුරුවරු ගෝලියෝ ඈග ගුරුවරු මගේ ඉතින් මම ගෝලෙක් විදිහට බොහොම ආදරේ පහස ලැබමින් මේ චිත්‍රපටිය රූපගත කිරීම කළ අවසන් ඉතින් මේ චිත්‍රපටිය ඇවිල්ලා තියෙනවා මේ දවස්වල බොහොම සාර්ථක විදිහට තිරගත වෙනවා ඉතින් ප්‍රේක්ෂක ප්‍රතිතාරක් තියෙනවා ඉතින් මේක අවස්ථාවක් කරගන්නවා මම ආදරණීය ප්‍රේක්ෂකයන් ඉන්න බලන්න මේ චිත්‍රපටිය සමාජ අසාධාරණකම් මේ හැපිලි මේ ජීවිතය අපිට සිද්ධ වෙන නමුත් මේ වගේ මේව තමයි අපි නිහඬව නිශ්ශබ්දව ඉන්න ඕන කාලයක් නෙමෙයි කියලා මේ චිත්‍රපටිය හරහා කියන්නේ සමාජයට අවශ්‍යම කාලයක තමයි අපි මේ කතා බහ කරන්නේ ඉතින් අමාරුකම් තියෙනවා අපි දන්නවා මේ මේ චිත්‍රපටියක් අපි පෙන්වනවා කියන්නේ අධ්‍යක්ෂකවරු නිෂ්පාදක කටයුතු බොහෝම කැපකිරීම බොහෝම මුදලක් යට කරලා තියෙන ඉතින් අපි ප්‍රේක්ෂක ජනතාවට ගේන්නේ මේ පුංචි කලාත්මක දෙයක් එන්න බලන්න කියන ආදරණීය ඉල්ලීම ඉල්ලනවා ඉතින් DVD-යක් එනකම් බලන් ඉන්න එපා ගෙදර TV එකේ බලන් ඉන්නකම් ඉන්න එපා එන්න සිනමා හල්ට ඇවිල්ලා මේක විඳින්න අපි කරපු කැපකිරීම අපි වෙච්ච මහන්සිය දකින්න එන්න ඔබ චිත්‍රපටිය මම අනිවාර්යෙන් විශ්වාස කරන චිත්‍රපටිය බලලා මේ චිත්‍රපටිය අනිවාර්යෙන් ඔබ ගෙදර අරගෙන යයි කියන විශ්වාසය මට තියෙනවා මොකද එහෙම ප්‍රතිචාර මේ මොහොතේ ලැබෙන හින්දින් මේක අවස්ථාවක් කරගන්නවා එන්න මේක ආදරණීය අයියා කෙනෙක්ගේ කතාවක් ආදරණීය නංගි කෙනෙක්ගේ කතාවක් මේ ඔබේ කතාවක් එන්න බලන්න මේ අපි කියන්න ඕනේ අපේ තින්න කට්ටිය ගැන අපිත් එක දවස පුරාම අපිත් එක්ක හිටපු කට්ටිය ගැන මෙයාගේ ෆිල්ම් එකක් තියෙනවා ඒකත් බලන්න කියලා ද ගේම් දින 100 පහු කරමින් ඉන්නවා ඔව් ද ගේම් චිත්‍රපටියක් ඇත්තටම දැන් සම්දා වෙනකොට දින 100 පහු වෙනවා විශේෂත්වය කියන්නේ දැන් අපි ගියා ගියේ ඉරිදා ජායලට ගියා කටුපැද්ද මේ හැමතැනටම යනකොට ජායල يعني ප්‍රේක්ෂකාගාරේ පිරිලා පිරිලා කොටසක් එළියේ ඉන්නවා ඊළඟ ෂෝ එකට ඉතින් ඒ තරම් දින 100ට දැන් 90 ගණන් යනකොටත් එච්චර සෙනගක් ඉන්නවා කියන්නේ ඒක අතිසාර්ථක නිර්මාණය විශේෂයෙන් මතක් කරන්න ඕනේ සුරංග දල්විස් මහත්මයා අධ්‍යක්ෂකවරයා එතකොට ප්‍රධාන චරිතය රංජන් රාමනායක අපේ සුපර් ස්ටාර් ඉන්නවා ඉතින් මේ හැමදේම එක්ක ප්‍රේක්ෂකයින්ට සිනමාව මේ වැටෙන්න නොදී මේ තියාගෙන ප්‍රේක්ෂකයින්ට අපි ආචාර කරන්න ඕනේ බොහොම ස්තුතිවන්ත වෙන්න ඕනේ සිනමා මහල් පිරෙන්නම සෙනග ඉන්න එක ගැන මේ අමාරු කාලෙදි අමාරු කාලෙක තමයි අපි ඇත්තටම මේක අපේ කර්මාන්තය අපි වෙන මහන්සිය මේක ඇත්තම ප්‍රේක්ෂකයන්ගේ අතේ දෙන ඉතින් මේ වෙලාවේ මේ අපි වෙනුවෙන් එන එක පුදුමාකාර හදවතින් අපි අගය කරන එහෙම නොවුනොත් එහෙම අපිට ඔයාලට මට රඟපාන්න ෆිල්ම් එකක්වත් අපි කලාගෙන අපිට වෙන රස්සාවක් කරන්න බෑනේ මම මේක තමයි අපේ රස්සාව ඉතින් අපි විතරන්නේ විශාල ප්‍රමාණය මේ අයියලා සංගීතය හැමදේම යැපෙන කර්මාන්තයක් ඉතින් ඒකේ උන්නතිය හැමදේම තියෙන්නේ ප්‍රේක්ෂක ඔබ අතේමයි බොහොම ආදරෙන් ගෞරවයෙන් එනවා කියන ඕන ෆිල්ම් එකක් බලන්නේ ඒක අපේ උන්නතිය සඳහාමයි අපි අද දවසට කියන්නේ ද ගේම් බලන්න කියලා දින 100ක් දැන් එනවා දින 100ක් පහු කරලා යනවා ඉතින් ආරාධනා කරන හැමෝටම ද ගේම් චිත්‍රපටියත් බලන්න කියලා හරි අපි තෑගි ටික දෙමු වෙලෝස් සහ
glow and lovely ewage glow and handsome methi laba dena tyaga pirinamano ithin ewage mat matak karana aroma bakers batramulla ada dawas thank you අනුග්‍රහකත්වයේ දැක්වා අවසාන විනාඩි කීපෙ ඉන්නේ සමනේ බොහොම සූති අපිත් එක්ක අද වැඩසටහනට ආවට තප්පර 15ක් දෙන්නම් කවියා නෑ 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 මම හිතුවා මේ නිතරම සමාවෙන්න ඔව් මේ කවියෙක් නත් තවත් තප්පර 15ක් දෙන්න චැටන් මියුසික් වෙනස් වෙලා අලුත් වෙලා ආවට බලන්න දැන් ඒ අලුත් අත්දැකීම ඔබට දැනෙනවා ආ එයාට පස්සේ දැන් මියුසික් අලුත් වෙලා නියම ගින්දර වගේ වැඩ යනවා ඒක මට සිංහල භාෂාවෙන් කියන්න වචන මදි හින්දියෙන් කියන්න පුළුවන් මෙහෙම ඔව් संतोषन संभाषण दिल है चमत्कार मुझको अपना है चट्टन म्यूजिक आकर्षण है हृदय स्पंदन माधुर प्याहे एक मिनट मदी मत इंग्लिश में तूने मेहम वेरी हैप्पी फंक्शन कलरफुल ब्राइट वी आर हैप्पी नाउ एवरीथिंग ऑल राइट Chatten music, everything perfect. Respecting your kindly support this. Thank you. And then, Shyan, Bobby, Sudhi, our thank you. Thank you very much. කාලයක පස්සේ අපි දෙක චැටර් මියුසික් එක එකතුනා. ඇත්තටම බොහොම ස්තුතියි. මට මේක ඇත්තටම කියන්න ඕනේ. කිව්වට කමක් නැහැ. මම මේ ෆීල් එකට එන්නේ 2012 අග 2013 වෙනකොට වගේ ජීවිතේ පළවෙනි වතාවට අද තමයි චැටර් මියුසික් ආවේ. හිතට දුකක් සහ සතුටක් දෙකම තියෙනවා. මොකද ප්‍රධාන චරිත සෑහෙන රඟපෑව ITN එකෙත් සහ ওই දිනට ගොඩක් ස්තුතියි නාලගා අයියා. ගොඩක් ස්තුතියි මං අද චැටර් මියුසික් අයිට කොටියක් දීලා යන්න යන කල. මේ කියන්නේ සම්මානනීය නාට්‍ය කීපයක් හිටිය ප්‍රධාන චරිතවල මට එන්න උතිය. ඔයා කෝල් කරලා මම එන්නද කියලා අහන්න. කවන්නේ ආවා වැඩක් ස්තුතියි හැමෝටම. රුක්ෂාලා බොහොම ස්තුතියි ආරාධනා කරාට ITN නාලිකාවට ඒ වගේම මනෝජ් අයියට අමාරුවෙන් අපිව කොහොම හරි ගොඩ දාලා ගන්න උනට. ඉතින් හැම කෙනාටම බොහොම ස්තුතියි. අද දැනුන්නේ නැහැ ඇත්තටම. සන්තෝෂයෙන් හිටියා. මෙරෙත් බොහොම ස්තුතියි ආවා. ඔව්. බොහොමත්ම ස්තුතියි කතා කරාට මල්ලි මේ ITN එක කියලා කියන්නේ අපේ මහගෙදර. මගේ පළවෙනිම රූප කටයුතුත් ඔය නාට්‍යහරේ මේ ිරගත්ුනේ මේ මහගෙදරින් ඉතින් ළඟදි කරපු සංසාරාන අතබඩ පාව මම මගේ ජීවිතේ කරපු ගොඩක් හොඳම නිර්මාණ ටික මම කරලා තියෙන ITN එකත් එක්ක ඒ ආදරේ ගෞරවයේ දිනනවා හැමදාටම ඉතින් ITN එක ඉතින් යන නාට්‍ය පවා මේ කරන හැම දෙයක්ම වෙන තලයක තියෙන ඉතින් ඒක ITN එකේ නාට්‍යයක් කියලා කියන්නේත් අපිට ඒ කාලේ වෙන එකක් ඒ ගරුත්වයේ ස්ටෑන්ඩඩ් එකේ හැමදේම අරගෙන යනවා ඉතින් මහගෙදරට බොහොම ස්තුතියි. මොකක්ද? බොහොම ස්තුතියි. අදාව. බොහොම ස්තුතියි. අක්කේ මේ නංගි. අක්කා කියලා කියන්න මඩකෝ අක්කා කියලා කියන්න කියලා. බොහොම ස්තුතියි මට වැඩසටහනට කතා කරාට. ඉතින් සුබපතනවා දෙන ලස්සන්ට වැඩසටහන දිගටම කරගෙන යන්න කියලා. නිෂ්පාදන කණ්ඩායමටත් ඒ වගේම මගෙත් ගොඩක් ටෙලි නාට්‍ය හොඳම ටෙලි නාට්‍ය විකාශනය වුණේ ITN නාලිකාවේ අදටත් ප්‍රේක්ෂකයෝ ඒ චරිතවලට ආදරය කරනවා ඉතින් අලුත් තැනක් නෙමේ ITN එක කියන්නේ මට අදත් වාහනෙන් බහලා එන තැන ඉඳලා හැමෝම හම්බ වෙනවා කතා බහ කරනවා ඉතින් ඒ නිසා කිසිම නුපුරුදු ගතියක් නැහැ මෙහි ඉතින් සුබ පතනවා ඔය දෙන්නට වැඩසටහන ලස්සනට කරගෙන යන්න. ඊට කතා කරන්න දුන්නේ නැද්ද? චුට්ටක් තව දෙයක් තියෙනවා. දැන් හතට යනවා නාට්‍යයක් ITN එකේ කියන්න ඕනේ හුලංගෙදර හතහමාට සඳහැංගිලා යනවා. ඊළඟට මීනු ගියා ඒක අතිශය ජනප්‍රිය වුණා ඒක ඉවර වුණා. ඉතින් ඇත්තටම ITN එකේ අයියා කිව්වා වගේ නාට්‍යයක් යනවා කියන්නේ ස්ටෑන්ඩඩ් එකක් තියෙන අමුතු එකක් තියෙනවා මහගෙදර. ඉතින් ඇත්තටම පොඩ ආඩම්බර වෙනවා ITN එකේ නාට්‍යයක් යනවා කියනකොට සහ ඒ නාට්‍ය ජනප්‍රිය වෙනකොට අතිශය ජනප්‍රිය වෙනකොට ඒ නාට්‍ය රඟපාන කෙනෙක් විදිහට නිහතමානී ආඩම්බරයක් වෙනවා ගොඩක් ස්තුතියි ITN ඇත්තටම ගරු කරන තැනක් නේ. සහිත අපේ ආදරණීය ප්‍රේක්ෂකයෝ ඔබේ ආදරේ වත්කම තමයි නේද? ඒ අය කියන්නේ ෂහන්. ෂහනුත් මොන හරි කියන්නේ ඔව් කියන්නේ ඒ ඇත්තටම නැත්නම් මම මාත් පොඩක් උඩ තිබ්බේ නැත්නම් අඩාව එන්න කියන්නේ අන්න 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 අපි චාට් එකටත් ගේන්න ඕන සෝන් එක රිලීස් කරලා නෑ මට ඇත්තට මම ITN එකට ආවේ මම අවුරුදු 2010 විතර ඉඳන් අවුරුදු 12ක විතර කාලෙ ඉතින් ඒ කාලේ පළවෙනි මේ කියන්නේ ටීවී චාට් ෂෝ එක සින්දුවක් යනවා කියන ලොකු දෙයක් මොකද සෝෂල් මීඩියා ඒ කාලේ ලොකු එහෙම ස්ට්‍රෝන්ග් නෑ ඉතින් හීන හතක් එකේ තමයි මගේ පළවෙනි ගීත රොෂාන් අයියා හැම කරපු ආශාක කරපු ප්‍රෝග්‍රෑම් එක මම මේ ළඟදී දැන් තියෙන චාට් ෂෝ එකටත් ඇවිල්ලා කතාව කිව්වා
ඉතින් ඒ කාලේ සහ මේ දැන් බලද්දි මේ මේ තියෙන අලුත් පාට අලුත් මේ විදිය ගැන සෑහෙන සතුරු වෙන්න පුළුවන් ජාතික නාලිකාවක් විදියට ඉතින් ඒ ලැබපු මේ සහ ඉන්න අලුත් ඒ කාලේ එහෙම ලයිට්ස් නෙමෙයි දැන් දාලා තියෙන්නේ ඔය දැන් ලොකු ලයිට්ස් දාලා තියෙනවා අපි හරිනේ හරි thank you එනං අපි ප්‍රෝග්‍රෑම් එක එන් කරන්න සූදානම් වෙන්නේ ආපු හැමෝටම thank you ගොඩක් කාර්යබහුල ඇති වැඩත් එක්ක නමුත් අපේ මේ රාත්‍රිය සිකුරාදා රාත්‍රිය ලස්සන කරන්න ඔබ අපිත් එක්ක එකතු වුණා මනෝජ් අය ප්‍රමුඛ අපේ ක්‍රූ එකට අපි thank කරනවා thank you අය අපි එහෙනම් අවසාන වශයෙන් රුක්ෂානට ආරාධනා කරනවා චැටන් මියුසික් එක ගීතවත් වෙන්න අපි ලබන සතිය ආය ජය වේවා ජය වේවා Oh, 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 oh